අයිබෝවන් අද අපි ඔබට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නවය වසර බහුවස්ත්‍ර පාඩම පිළිබඳව. නවය වසර බහුවස්ත්‍ර පාඩම පිළිබඳවයි අද අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. බහුවස්ත්‍ර දැන් බහු කියලා කියන්නේ බොහෝ, අස්ත්‍ර කියලා කියන්නේ පාදවලට. එහෙමනම් බොහෝ පාද තියෙන සංවෘත තල රූප ගැන තමයි අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. ඒකට අපි කියන්නේ බහු අස්ත්‍ර කියලා. අපි නම් කරන්නේ බහු අස්ත්‍ර කියලා නම් කරන්නේ. දැන් පාද තුනක් ගත්තම සකස් වෙන්න පුළුවන් බහු අස්ත්‍රය මේ බලන්න. ඔන්න පාද තුනක් තියෙනවා. සකස් වෙන්න පුළුවන් බහු අස්ත්‍රය තමයි ත්‍රිකෝණය. පාද තුනකින් සමන්විත වෙන්න ඕන සංවෘත තල රූපයක් වෙන්නත් ඕන. මේ බලන්න. මෙයාට පාද තුනයි තියෙන්නේ. සංවෘතයි තල රූපයක්. මෙයා අඳින්න විතරයි පුළුවන්. ඒක නිසා මේකට අපි බහුවස්ත්‍රයක් කියලා කියනවා. ඒ වගේම මේ බලන්න පාද හතරක් තියෙන බහුවස්ත්‍රයක් මේ. පාද හතරක් තියෙන මේක පාද පහයි. ඒකට අපි පංචාශ්‍රය කියනවා. පාද හතරක් තියෙන බහුවස්ත්‍රයක් මේ බලන්න. ඔන්න පාද හතරක් තියෙන බහුවස්ත්‍රයක්. එතකොට ත්‍රිකෝණය, චතුරාශ්‍රය, පංචාශ්‍රය, පාද හයට ෂඩාශ්‍රය, සප්තාශ්‍රය, අෂ්ටාශ්‍රය, නවාශ්‍රය, දසාශ්‍රය විදිහට අපි අර්ථ දැක්වීම කරගෙන ඉදිරියට යනවා අපේ විෂය නිර්දේශයට අදාළ කොටස ලැබෙන තෙක්. එහෙමනම් පාද තුනක් තියෙනකොට අපි දන්නවා ත්‍රිකෝණය, හතරක් තියෙනකොට චතුරාශ්‍රය, පහක් වෙනකොට පංචාශ්‍රය, හයක් වෙනකොට ෂඩාශ්‍රය, හතක් නම් සප්තාශ්‍රය, අටක් නම් අෂ්ටාශ්‍රය, නවයක් නම් නවාශ්‍රය, 10ක් නම් දසාශ්‍රය කියලා අපි අර්ථ දැක්වීම කරන්නේ. හරි. හොඳයි. එහෙමනම් අපි බලමු මේ පැත්ත හොඳින්. ත්‍රිකෝණය පාද 3යි. චතුරාශ්‍රය පාද 4යි. පංචාශ්‍රය පාද 5යි. ඔබ හොඳින් බලන්න. ඔබට මතක ඇති පහළ පන්තිවලදී ඔබට කියලා දෙනවා උත්තල සහ අවතල බහුවස්ත්‍ර පිළිබඳව. උත්තල සහ අවතල බහුවස්ත්‍ර පිළිබඳව. අපි ඇත්තටම සාකච්ඡා කරන්නේ ඔබත් එක්ක උත්තල බහුවස්ත්‍ර ගැන. මොනවද එතකොට අවතල බහුවස්ත්‍රය? මම ඔබට බොහොම සරල පැහැදිලි කිරීමක් කරන්නම්. මේ බලන්න හොඳින්. මේ බහුවස්ත්‍රය ගත්තම ඇතුලේ පරාවර්ත කෝණ එකක්වත් නැහැ. ආන්න එහෙමනම් මෙයාට කියනවා අපි උත්තල බහුවස්ත්‍රයක් කියලා. මෙයා උත්තල බහුවස්ත්‍රයක් බවට පත් වෙනවා. මේ බලන්න. මේ ඇතුලේ පරාවර්ත කෝණ එකක්වත් නැහැ. පරාවර්ත කෝණ කියන්නේ මොනවද? අංශක 180ට වඩා වැඩි වෙන්න ඕන, 360ට වඩා අඩු වෙන්න ඕන. එයාට කියන්නේ පරාවර්ත කෝණයක් කියලා අපි. පරාවර්ත කෝණයක්. ඔයාලට කෝණ වර්ග ටික මතකයිනේ නේද? මේ බලන්න. සුළු කෝණය, ඍජු කෝණය, මහා කෝණය, සරල කෝණය. සරල කෝණයට වඩා වැඩි වෙන කෝණයට තමයි අපි කියන්නේ මොකක්ද? පරාවර්ත කෝණය කියලා. මෙයාට අපි කියන්නේ මොකක්ද? පරාවර්ත කෝණය. එහෙනම් මේ දිහා බැලුවම පරාවර්ත කෝණ එකක්වත් නැහැ. එහෙනම් එයත් උත්තල බහුවස්ත්‍රයක් බවට පත් වෙනවා. මේ බලන්න මෙයා දිහා. මේ බලන්න පරාවර්ත කෝණ එකක්වත් නැහැ. මේ බලන්න හොඳින් පරාවර්ත කෝණ එකක්වත් නැහැ. එහෙනම් මෙයාටත් අපි කියනවා මොන බහුවස්ත්‍රයක්ද? උත්තල බහුවස්ත්‍රයක් කියලා කියනවා. උත්තල බහුවස්ත්‍රයක් අඳුරගන්න තව ක්‍රමයක් තියෙනවා. මෙන්න උත්තල බහුවස්ත්‍රයක් අඳුරගන්න දෙවනි ක්‍රමය. මේ බලන්න. මේ බහුවස්ත්‍රය තුල ලක්ෂ දෙකක් ලකුණු කරලා ඒක යා කරලා බලනවා. යා කරාම බහුවස්ත්‍රය ඇතුලේ තියෙන්නේ. ඒ යා කරන රේඛාව බහුවස්ත්‍රයෙන් එළියට යන්නේ නැහැ. මේ බලන්න මෙතන. මෙතනින් ලක්ෂයක් ලකුණු කරා, මෙහෙන් ලක්ෂයක් ලකුණු කරා, මේ දෙන යා කරා. මේ විදිහට ලක්ෂ යා කිරීමෙන් ලබා ගන්නා රේඛා ඛණ්ඩ බහුවස්ත්‍රයෙන් පිටට යන්නේ නැහැ. ඒකත් උත්තල බහුවස්ත්‍රයක් තෝරා ගන්න තව එක ලක්ෂණයක්. මේ බලන්න මේ දිහා ලක්ෂයක් ලකුණු කරා, මෙතනත් ලක්ෂයක් පම ලකුණු කරා, මේ දෙන යා කරා බහුවස්ත්‍රයෙන් පිටට ගියේ නෑ. එහෙනම් මෙන්න උත්තල බහුවස්ත්‍ර අඳුර ගන්න දෙවනි ක්‍රමය. එහෙමනම් අපි බලමු මොනවද අවතල බහුවස්ත්‍ර කියන්නේ කියලා. මේ බලන්න අවතල බහුවස්ත්‍රයක තියෙන ලක්ෂණය. මේ බලන්න අවතල බහුවස්ත්‍රය මොන්න බලන්න අවතල බහුවස්ත්‍රයේ තියෙන ලක්ෂණය. අවතල බහුවස්ත්‍රයක තියෙන ලක්ෂණය තමයි එයාට පරාවර්ත කෝණ අඩංගු වෙනවා. අවතල බහුවස්ත්‍රයේ තියෙන ප්‍රධානම ලක්ෂණය මොකක්ද? එයාට සතුව පරාවර්ත කෝණ අඩංගු වෙනවා. මේ බලන්න මම හඳු බහුවස්ත්‍රය දිහා මෙන්න මෙතන කෝණය ගන්න.
මෙන්න මේ කෝණය පරාවර්ත කෝණයක්. අංශක 180ට වඩා වැඩි කෝණයක් නේද? ඒක නිසා අනිවාර්යයෙන්ම මෙයා අවතල බහුවස්ත්‍රයක් වෙනවා. ඒ වගේම මම අර ඉස්සර වෙලා කිව්වනේ ලක්ෂ දෙකක් ලකුණු කරලා ඒක යා කරන සරල රේඛාව බහුවස්ත්‍රයෙන් පිටට යන්න ඕන කතාවක් මම කිව්වනේ ඔබට. මතක ඇතිනේ. මේ බලන්න. මම කතරයක් ඒ කියන්නේ මම ලක්ෂයක් ඔතන ලකුණු කරලා මෙතන ලකුණු කරනවා. දැන් මේ දෙක මම යා කරනවා. දැන් ඔබ කියයි ඉතින් සර් ඒ සරල රේඛාව බහුවස්ත්‍රයෙන් පිටට ගියේ නෑනේ කියලා. ඇත්ත මම පිළිගන්නවා. ඒ වුණාට යාළුවනේ හොඳින් මතක තියාගන්න මෙන්න මෙතන ලක්ෂයක් ලකුණු කළොත් මම මේ රේඛාව ඇන්දම බහුවස්ත්‍රයෙන් පිටට යනවා. ඔබ දැක්කා මේ ලක්ෂ දෙක යා කරලා මේ රේඛාව ඇන්දම සරල රේඛාව ඇන්දම මේක බහුවස්ත්‍රයෙන් පිටට යනවා. එහෙමනම් ඔබ හොඳින් මතක තියාගන්න එක කාරණයක් ඒ තමයි මේ තියෙන උත්තල බහුවස්ත්‍රවල ලක්ෂ දෙකක් යා කරලා කිසිම අවස්ථාවක ඒ රේඛාව බහුවස්ත්‍රයෙන් පිටට යන විදිහට අඳින්න බෑ. නමුත් අවතල බහුවස්ත්‍රයක තියෙන ලක්ෂණය තමයි මේ විදිහට සරල රේඛාව ලක්ෂ දෙක යා කරාම බහුවස්ත්‍රයෙන් පිටට යන ස්වභාවයක් තියෙනවා. එහෙමනම් ඔබ උත්තල බහුවස්ත්‍ර හඳුනා ගන්න ක්‍රම දෙකක් ගෙන ගත්තා. අවතල බහුවස්ත්‍ර හඳුනා ගන්නත් ක්‍රම දෙකක් ගෙන ගත්තා. මොකද උත්තල බහුවස්ත්‍ර හඳුනා ගන්න ක්‍රම දෙකෙන් එකක් කියන්නේ පරාවර්ත කෝණ නැත්තම් උත්තල බහුවස්ත්‍රයක්. තව ක්‍රමයක් කියන්නේ ලක්ෂ දෙක යා කරාම ලක්ෂ දෙකක් ලකුණු කරලා යා කරාම බහුවස්ත්‍රයේ ඇතුලේ තියෙනවා නම් රේඛාව උත්තල බහුවස්ත්‍රයක්. හරි. අවතල බහුවස්ත්‍රයක් හඳුනා ගන්න ක්‍රම දෙකක් ගැන කතා කරානේ. කියන බලන එක් ක්‍රමයක් මොකද්ද? පරාවර්ත කෝණ අඩංගු වෙනව නම් අවතල බහුවස්ත්‍රයක්. එහෙම නැත්නම් අනිත් ක්‍රමය මොකක්ද? ලක්ෂ දෙකක් යා කරාම ලක්ෂ දෙකක් ලකුණු කරලා යා කරන සරල රේඛාව බහුවස්ත්‍රයෙන් පිටතට යනවා නම් එයා මොන බහුවස්ත්‍රයක්ද? අවතල බහුවස්ත්‍රයක් බවට පත් වෙනවා කියලායි දැන් අපි ඉගෙන ගත්තේ. හරි. එහෙමනම් උත්තල අවතල බහුවස්ත්‍ර පිළිබඳවයි ඔබ සාකච්ඡා කළේ. මේකේ අපි පොඩි සටහන් දෙකක් විතර දාගමු. වැඩි නෙමෙයි සටහන් දෙකක් විතර අපි දාගමු. මෙන්න මේ සටහන් දෙකක් මේ සඳහා භාවිත කරමු. හරි. ඔබ දාගන්න ස්ථාමාක් එකක් දාලා ලියා ගන්න. ඉස්සෙල්ලම ප්‍රධාන මාතෘකාව ලියා ගන්න බහුවස්ත්‍ර කියලා. ප්‍රධාන මාතෘකාව බහුවස්ත්‍ර කියලා ලියා ගන්න. ස්ථාමාක් එකක් දාලා ඔබ අනු මාතෘකාව ගන්න උත්තල බහුවස්ත්‍ර. උත්තල බහුවස්ත්‍ර. උත්තල බහුවස්ත්‍ර. උත්තල බහුවස්ත්‍ර කියලා අරගන්න අනු මාතෘකාව අරගෙන මෙන්න මේ රූප සරහන එතනින් දාගන්න. මේ රූප සරහන එතනින් දාගන්න. වෙන වර්ණයකින් මේ ලක්ෂ දෙක ලකුණු කරලා මේ ආකාරයට සරල රේඛීයව යා කරගන්න වෙනත් වර්ණයකින්. හොඳයි. එතකොට ඔබට ඒ කරුණ වෙන්ව මතක් වීමක් සිදු වෙනවා. අර කරුණ වලට අමතරව ඒ කතාව මතක් වෙලා එනවා. ඒ උත්තල බහුවස්ත්‍ර වල සටහන ඊළඟට ලියන්න අවතල බහුවස්ත්‍ර. අවතල බහුවස්ත්‍ර. අවතල බහුවස්ත්‍ර. අවතල බහුවස්ත්‍ර. උත්තල බහුවස්ත්‍ර කියලා ලියලා ඒ සටහන දාගත්තා. එහෙමනම් දැන් ඔබ අවතල බහුවස්ත්‍ර කියලා සටහන් කරන්න. අවතල බහුවස්ත්‍ර කියලා සටහන් කරගෙන මේ සටහන දාන්න. එතන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න වෙනත් වර්ණයක් අරගෙන මේ ලක්ෂ දෙක ලකුණු කරලා මේ ආකාරයට සරල රේඛීයව යා කරගන්න වෙනත් වර්ණයකින්. එතකොට ඔබට දෙවනි කාරණේ විදිහට ඒක මතක් වෙනවා. මෙයාලගේ පරාවර්ත කෝණ නෑ නේද? මෙයාලගේ හැබැයි පරාවර්ත කෝණ තියෙනවා. හරි. එහෙමනම් අපි බහුවස්ත්‍රයක උත්තල සහ අවතල ભેදය ගැන සාකච්ඡා කළා. බහුවස්ත්‍ර පාඩමේ උත්තල බහුවස්ත්‍ර සහ අවතල බහුවස්ත්‍ර පිළිබඳව අපි සාකච්ඡා කළා. දැන් එහෙමනම් අපි බලමු මේ බහුවස්ත්‍රයේ අර්ථ දැක්වීම මොකක්ද කියලා. බහුවස්ත්‍රයක් කියලා කියන්නේ හොඳින් මතක තියාගන්න. දැන් ඔබ දැනගත්ත උත්තල බහුවස්ත්‍ර අවතල බහුවස්ත්‍ර ඇඳා අඩුම පාද ගණනකින් ඇඳපු බහුවස්ත්‍රය මොකක්ද? ත්‍රිකෝණය නේද? පාද දෙකකින් බහුවස්ත්‍රයක් හදන්න බෑනේ. එයි ඒ පාද දෙක එකට සම්බන්ධ කළ සංවෘත රූපයක් හදන්න බෑනේ අපිට. එහෙනම් සංවෘත රූපයක් හදන්න පුළුවන් අවම පාද ප්‍රමාණය තියෙන්නේ පාද 3යි. එහෙනම් ඒ කියන්නේ ත්‍රිකෝණය ගැන. ඒ පිළිබඳව අපි දැන් උත්තල බහුවස්ත්‍රවලදී ඔබට සාකච්ඡා කරලා දුන්නා. එහෙමනම් මතක තියාගන්න බහුවස්ත්‍රයක් කියලා කියන්නේ පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත සංවෘත තල රූපයක්. එයා සංවෘත වෙන්න ඕන. ඒ වගේම තල රූපයක් වෙන්න ඕන. පාද 3කින් හරි ඊට වඩා වැඩි ගණනකින් හරි එයා සමන්විත වෙන්න ඕන.
හරි නේද? එහෙනම් මෙන්න බහුවස්ත්‍රය අර්ථ දැක්වීම අපි නැවත කියමු බලන්න අර්ථ දැක්වීම ඔබට මතකද කියලා? පාද කීයක් තියෙනවද කිව්වේ අවම වශයෙන්? පාද 3ක් තියෙනවන අවම වශයෙන් අඩුම ගානේ පාද 3ක්වත් තියෙනවන. ඊට වැඩි ගණනකින් සමන්විත වුණාට කමක් නැහැ. 3ක් හරි ඊට වැඩි ගණනක් හරි තිබුණාට කමක් නැහැ. සංවෘත වෙන්න ඕන. සරල රේඛීය තල රූපයක් වෙන්න ඕන. ඔන්න ඔය කියන කාරණා ඔක්කොම තියෙනවා නම් තමයි අපි ඒකට කියන්නේ මොකක්ද? බහුවස්ත්‍රයක් කියලා කියන්නේ. මතක තියාගන්න බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද එහෙනම්? පාද 3කින් හෝ ඊට වඩා වැඩි ගණනකින් සමන්විත සංවෘත සරල රේඛීය තල රූපයකට තමයි අපි මොකක් කියලාද කියන්නේ? බහුවස්ත්‍රයක් කියලා කියන්නේ. හරි. ඔබ දාගන්න ස්ටාර් මාක් එකක් ඊළඟට. ස්ටාර් මාක් එකක් දාලා ලියන්න මේ සටහන. පාද 3කින් හෝ ලස්සන සටහන් ටික හදාගන්න. පාද 3කින් හෝ පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත සංවෘත තල රූපයක් පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත සංවෘත තල රූපයක් බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. ලියාගන්න බැරි දරුවෙක් හිටියනම් මම ආපහු කියනවා. සටහනේ අඩුපාඩු තියෙනවා නම් සටහන් කරගන්න. පාද 3කින් හෝ ඊට වැඩි ගණනකින් සමන්විත සංවෘත තල රූපයක් බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. බහුවස්ත්‍රයක් ලෙස හැඳින්වේ. හරි. එහෙමනම් බහුවස්ත්‍ර වල අර්ථ දැක්වීම ඔබ ඉගෙන ගත්තා. මම දැන් සාකච්ඡා කරනවා මේ සවිධි බහුවස්ත්‍ර ගැන. සවිධි බහුවස්ත්‍ර ගැන. ඔබ මේ පිළිබඳව පහළ පන්තිවලදී දන්නවා. නමුත් ඔය කියන කාරණා සියල්ල අපි 9 වසරේදී නැවස්ත සාරාංශගත කරලා ඉගෙන ගන්නට ඕන. සවිධි බහුවස්ත්‍ර ගැන අපි කතා කරනවා. සවිධි බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද දන්නවද? පාද විතරක් සමාන වුණාට බෑ. කෝණ විතරක් සමාන වුණාට බෑ. පාද සමාන වෙන්නත් ඕන දිගෙන්, කෝණ ටික විශාලත්වයෙන් සමාන වෙන්නත් ඕන. ඔය කියන අවශ්‍යතා දෙකම තියෙනවා නම් තමයි සවිධි කියන වචනය භාවිතා කරන්න ඔබට අයිතියක් තියෙන්නේ. එහෙනම් සවිධි බහුවස්ත්‍රයක් හඳුනාගන්නේ කොහොමද කියන්නේ? පාද දිගෙන් සමාන වෙන්න ඕන. ඒක එක කතාවක්. ඒ ඇතිද? මදි. කෝණත් විශාලත්වයෙන් සමාන වෙන්න ඕන. අන්න එහෙම වුණොත් ඒ බහුවස්ත්‍රයට කියන්නේ මොන බහුවස්ත්‍රයක්ද? සවිධි බහුවස්ත්‍රයක් කියලා අපි කියනවා. දැන් මේ බලන්න හොඳින්. අපි ගන්නවා මේ විදිහට සමචතුරස්‍රයක්. මේ බලන්න. සමචතුරස්‍රයක් කියලා කිව්වම ලක්ෂණ ලකුණු වෙනවා අනිවාර්යයෙන්ම. මේ කෝණ ටික ඔක්කොම සමානයි. ඔබට ඉතා පැහැදිලිව පේනවා මේ පාද ටිකත් ඔක්කොම සමානයි. මෙයාට කියන්න පුළුවන් සවිධි බහුවස්ත්‍රයක් කියලා නේ. සවිධි චතුරස්‍රය. සවිධි චතුරස්‍රය තමයි සමචතුරස්‍රය බවට පත් වෙලා තියෙන්නේ. මෙයා සවිධි බහුවස්ත්‍රයක්. එතකොට මේ බලන්න මෙයා දිහා හොඳට බලන්න. මෙයාගේ කෝණ ටික ඔක්කොම සමානයි නේ. මෙයාට කියන ඍජු කෝණාශ්‍රය සම්මුඛ පාද යුගල විතරයි සමානලා තියෙන්නේ. පාද ඔක්කොම දිගෙන් සමාන නේ. ඒක නිසා මෙයා සවිධි බහුවස්ත්‍රයක් නොවේ. සවිධි බහුවස්ත්‍රයක් නොවේ. ඔබ මම මෙන්න මෙතෙන්ට ඔබගේ අවධානය යොමු කරනවා. මේ තියෙන්නේ සමාන්තරාශ්‍රයක් නෙවෙයි, පාද 4 සමාන වෙච්ච චතුරස්‍රයක්. ඔබ දන්නවද පාද 4 සමාන වෙලා තියෙන තව චතුරස්‍රයක් තියෙනවා සමචතුරස්‍රය හැරුණකොට? එයාගේ නම මොකද්ද? රොම්බසය. මතක තියාගන්න රොම්බසය. මෙයා සවිධි බහුවස්ත්‍රයක් වෙන්නේ නැහැ. එයි මෙයා සවිධි බහුවස්ත්‍රයක් වෙන්නේ නැත්තේ පාද ටික සමාන වුණාට කෝණ සමාන නැහැ.
පාද සමාන වුණාට කෝණ සමාන නැහැ. එහෙනම් සවිදි බහුවස්ත්‍රයක් නෙවෙයි. හරි. මේ බලන්න පොඩ්ඩක්. මෙයාගේ පාද විතරයි සමාන සවිදි බහුවස්ත්‍රයක් නෙවෙයි. මෙයාගේ පාදත් කෝණත් දෙකම සමානයි. එහෙනම් සවිදි බහුවස්ත්‍රයක් වෙනවා. මෙයාගේ කෝණ විතරයි සමාන පාද සමාන නැහැ. පාද එකිනෙකට සමාන නැහැ දිගෙන්. එහෙනම් මෙයත් සවිදි බහුවස්ත්‍රයක් නෙවෙයි. එහෙමනම් ඔබට සවිදි බහුවස්ත්‍රයක් දැක්කම අඳුරන්න පුළුවන්ද? පුළුවන් නේද? කොහොමද සවිදි බහුවස්ත්‍රයක් අඳින්නේ? අඳුරගන්නේ කොහොමද? පාද ටික සමාන වෙන්නත් ඕන. කෝණ විශාලත්වයෙන් සමාන වෙන්නත් ඕන. අන්න එහෙම වුණොත් ඒ බහුවස්ත්‍රයට කියන මොන බහුවස්ත්‍රයක්ද? සවිදි බහුවස්ත්‍රයක් කියලා. නේද? right. ස්ටාර් මාර්කය දාගෙන ගණන මාතෘකාව සවිදි බහුවස්ත්‍රය. ස්ටාර් මාර්කය දාලා ගණන මාතෘකාව සවිදි බහුවස්ත්‍රය. සවිදි බහුවස්ත්‍රය. අපි හඳුනා ගනිමු සවිදි බහුවස්ත්‍ර කියන්නේ මොනවද කියලා. සවිදි බහුවස්ත්‍රය. හරි. ලියමු සටහන මේ විදිහට. යම් බහුවස්ත්‍රයක සවිදි බහුවස්ත්‍ර කියලා ලියලා සටහන ලියමු. යම් බහුවස්ත්‍රයක පාද දිගින් සමාන වී යම් බහුවස්ත්‍රයක පාද දිගින් සමාන වී පාද දිගින් සමාන වී පාද දිගින් සමාන වී කෝණද විශාලත්වයෙන් සමාන වේ නම් යම් බහුවස්ත්‍රයක පාද දිගින් සමාන වී පාද දිගින් සමාන වී කෝණද විශාලත්වයෙන් සමාන වේ නම් කෝණද විශාලත්වයෙන් සමාන වේ නම් පාද දිගින් සමාන වී කෝණද විශාලත්වයෙන් සමාන වේ නම් කෝණද විශාලත්වයෙන් සමාන වේ නම් එය සවිදි බහුවස්ත්‍රයකි. එය සවිදි බහුවස්ත්‍රයකි. එය සවිදි බහුවස්ත්‍රයකි. අපි ඒකට සවිදි බහුවස්ත්‍රයක් කියලා කියනවා. හරි. මේ රූප සටහන් ටික අපි පහළට දාගමු. එතකොට අපිට මේ පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මෙයාගේ නම රොම්බසය, මෙයා සමචතුරස්‍රය, මෙයා ඍජු කෝණාශ්‍රය. ඔයාලා නම් මේක දන්නවා. නම් අමතක වගේ නම් ඒ බහුවස්ත්‍රය ඇතුලෙන් පැන්සලෙන් පොඩියට ලියා ගන්න ඒ ටික. මේ දෙක නම් දන්නවද නේද? මෙයාට කියන රොම්බසය පාද හතර සමාන තවත් චතුරස්‍රයක් තියෙනවා. එයාගේ නම රොම්බසය. මෙන්න පළවෙනි රූප සටහන අඳින්න ඔබ. ඉදිරියෙන් ලියන්න සවිදි බහුවස්ත්‍රයක් නොවේ. සවිදි බහුවස්ත්‍රයක් සවිදි බහුවස්ත්‍රයක් නොවේ. සවිදි බහුවස්ත්‍රයක් නොවේ. ඇයි සවිදි බහුවස්ත්‍රයක් නොවෙන්නේ කියලා කවුරු හරි අහුවොත් උත්තරයක් දෙන්න පුළුවන්ද? ඔව් පුළුවන්. මොකද උත්තරේ? කෝණ සමාන නෑ යාගේ නේද? හරි. සවිදි බහුවස්ත්‍රයක් නොවේ. මේ බලන ඊළඟ එක්කෙනා පාද ටිකත් සමානයි, කෝණ ටිකත් සමානයි. රූප සටහන ඉක්මනින් දාගන්න ලක්ෂණ සහිතව රූප සටහන දාගන්න. මෙයා නම් සවිදි බහුවස්ත්‍රයක් නේ. සවිදි බහුවස්ත්‍රයක් සවිදි බහුවස්ත්‍රයක් වේ. මෙයා සවිදි බහුවස්ත්‍රයක් වෙනවා. මෙයාගේ කෝණ ටික සමාන වුණාට පාද සමාන නෑනේ නේද? කෝණ ටික සමාන වුණාට පාද සමාන නෑ. එහෙමනම් අපි ඒ රූප සටහනක් දාගමු ඉක්මනින්. දාලා ලියමු සවිදි බහුවස්ත්‍රයක් නොවේ. සවිදි බහුවස්ත්‍රයක් නොවේ. මෙයා රොම්බසය කෝණ සමාන නැහැ, සවිදි බහුවස්ත්‍රයක් නෙවෙයි. පාදයි කෝණයි දෙකම සමානයි, සවිදි බහුවස්ත්‍රයක් වේ. කෝණ සමාන වුණාට පාද සමාන නැහැ ඔක්කොම. එහෙනම් සවිදි බහුවස්ත්‍රයක් නොවේ. එහෙමනම් ඔබට යම් බහුවස්ත්‍රයක් දැක්කම ඒ බහුවස්ත්‍රය සවිදි බහුවස්ත්‍රයක්ද නැද්ද කියන එක හඳුනා ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වෙනකොට කතා කළා උත්තල බහුවස්ත්‍ර ගැන, අවතල බහුවස්ත්‍ර ගැන කතා කළා. ඒ වගේම අපි කතා කරා තව කරුණු කීපයක් ගැන.
සවිදි බහුවස්ත්‍ර ගැන අපි කතා කළා. බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳ අපි අර්ථ දක්ව ගත්තා. දැන් අපිට තියෙන්නේ තව කාරණා කිහිපයයි මේ පාඩම නිවැරදිව අවසන් කරන්න. තව කාරණා කිහිපයයි අපිට මේ පාඩම නිවැරදිව අවසන් කරන්න තියෙන්නේ. අපි බලමු මොනවද මේ කාරණා කිහිපය කියලා මේ ආකාරයට. මෙන්න ඊළඟ අනුමාත්‍රිකාව බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ දාගන්න ස්ථාමාකික බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ කියන්නේ මොනවාද? ඇතුලේ තියෙන කෝණනේ. බහුවස්ත්‍රය ඇතුලේ තියෙන කෝණය. බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ. මේ බලන්න. මම බහුවස්ත්‍රයක් ඇඳ ත්‍රිකෝණය. අභ්‍යන්තර කෝණ තියෙන්නේ මෙන්න මේ ස්ථානවල මේ ඔන්න අභ්‍යන්තර කෝණ තියෙන ස්ථාන. මම 1 2 3 4 5 පංචාශ්‍රයක් ඇඳා මම මේ ලකුණු කරන්නේ ඒ පංචාශ්‍රයේ අභ්‍යන්තර කෝණ පිහිටා ඇති ස්ථාන. දැන් මෙහෙමයි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ නම් අපි දන්නවනේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල ඓක්‍යාංශක 180ක් වෙනවා කියලා අපි ඒ පිළිබඳ අපිට හොඳ අවබෝධයක් තියෙනවා. මේ බලන්න. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල ඓක්‍යාංශක 180යි. මම දැන් මෙතන වෙනත් බහුවස්ත්‍රයක් අඳිනවා. ඔබ හොඳින් බලා ගන්න. 1 2 3යි 4යි 5යි ඔන්න මම පංචාශ්‍රයක් ඇඳා. දැන් මෙයාගේ අභ්‍යන්තර කෝණවල විශාලත්වය කොච්චරද කියලා අපි දන්නේ නේ. ඉතින් අපිට බහුවස්ත්‍රයක මතක තියාගෙන ඉන්නත් අපහසුයි නේද? මතක තියාගෙන ඉන්නත් අපහසුයිනේ අපිට. මේ බලන්න. මම දැන් මෙයාගේ එක ශීර්ෂයක් තෝරගෙන මෙන්න මේ ආකාරයට මේක ඇතුලේ ත්‍රිකෝණ වෙන් කරනවා. ඔබ දැක්ක මම මෙතන පංචාශ්‍රයක් අඳිනවා. පංචාශ්‍රයක් ඇඳලා මම මොකද කරේ? එක ශීර්ෂයක් මම මෙන්න මේ මුල්ල තෝරගත්තා. මේ ශීර්ෂය මම තෝරගත්තා. තෝරගෙන මේ ශීර්ෂයේ ඉඳලා මම මේ ශීර්ෂය ආකාරයට වැඩක් නැහෙනි පාදයක් මෙතන තියෙනවනේ. ඒ නිසා මම මෙතෙන්ට රේඛාවක් ගැහුවා මේ මුල්ලට. මේ මුල්ලට රේඛාවක් ගැහුවා. එයාටත් වටිනාකමක් ආවා. මොකද මෙතෙන් රේඛාවක් වැදුණානේ. මේ මුල්ල මම ආකාරයට වැඩක් නැහැ. මොකද මෙතනින් රේඛාවක් ගහලා තියෙන්නේ. එතකොට ඔබ දැක්කා පාද මේකට තිබුණේ 5යි. හොඳට බලාගෙන ඉන්න. පාද තිබුණේ 5යි. ඒ පාද 5ක් තිබිච්ච නිසා තමයි අපි මෙයාට පංචාශ්‍රය කියලා කිව්වේ. හැබැයි යාළුවනේ ඔබ හොඳින් බැලුවනම් එකම ශීර්ෂයකදී ත්‍රිකෝණ වෙන් කළ හැකි ප්‍රමාණය ත්‍රිකෝණ 3කට මේක වෙන් කරන්න පුළුවන්. එහෙමනම් ඔබ දන්නවා එක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍යාංශක කීයද? 180යි. මේකෙත් අභ්‍යන්තර කෝණවල ඓක්‍ය කීයද අංශක? කතා කරන්න 180යි. මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය කීයද? ඒත් 180යි. එහෙමනම් ඔබ දන්නවා පාද 5ක් තියෙනකොට ඒකේ තියෙන්නේ ත්‍රිකෝණ 3යි. දැන් ඉගෙන ගත්තේ කතාව නේද? අපි තව පොඩ්ඩකින් ওই පිළිබඳව සාකච්ඡා කරමු විශ්ලේෂණාත්මකව. දැනට මේ බලන්න. මෙයාට තිබුණ පාද 5ක්. මෙයා අපි ත්‍රිකෝණ වලට වෙන් කරාම ත්‍රිකෝණ තිබුණේ 3යි. ඊට වඩා එකක්වත් හදන්න බැරි වුණා අපිට. ත්‍රිකෝණ තිබුණේ 3යි. එක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍යාංශක 180යි. එහෙමනම් මෙයාගේ පංචාශ්‍රය තමයි මෙයාගේ නම. පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගැනීම සඳහා මම කුමක් කළ යුතුද? 180 කීයක් බලන්න ඕනද? 3ක් බලන්න ඕන. කොහොමද මේ බලන්න? පාද 5යි තිබ්බේ. ත්‍රිකෝණ වෙන්ුනේ 3යි. මෙන්න බලන්න මම පාද 4ක් තියෙන බහුවස්ත්‍රයක් අඳිනවා. 1 2 3 4යි මෙයාට කියන්නේ චතුරස්‍රය. ඔබ මෙයා ත්‍රිකෝණ වලට වෙන් කරන්න. මේ ආකාරයට එක ශීර්ෂයක් අල්ලගන්න මෙතන. මෙතෙන්ට ඇඳලා වැඩක් නැහැ රේඛාව. මෙතෙන්ට රේඛාවක් ගැහුවා. ආපහු මේ මුල්ලට ගියාට වැඩක් නැහැ. එතන රේඛාවක් තියෙනවා. ඔබට ඉතා පැහැදිලිව පේනවා ත්‍රිකෝණ දෙකකටයි මේක වෙන්ුනේ කියලා. එක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය කීයද? මේ බලන්න. පාද තිබුණේ 4යි. මේකේ හැදුන ත්‍රිකෝණ ගණන 2යි. පාද ගණනට වඩා 2ක් අඩුයි ත්‍රිකෝණ ගාන. බලන්නකෝ. පාද ගණනට වඩා 2ක් අඩුයි ත්‍රිකෝණ ගණන. එහෙම ලක්ෂණයක් ආව නේද අපිට? පාද ගණනට වඩා 2ක් අඩුයි.
මෙන්න මෙයාගේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. ඒ කියන්නේ ඇතුලේ තියෙන කෝණවල ඓක්‍ය සොයන්න ඕන නම් 180 කීයද බලන්න ඕන. 4ක් නෙවෙයි. දැන් මෙතන 180 පහක්ද බැලුවේ පාද පහක් තියෙනකොට 180 3යි. ඒ ත්‍රිකෝණ 3යිනේ හැදුනේ නේද? මෙතන 180 කීයද බලන්න? 2යි. 180 දෙකක් කියන්නේ කීයද? 360යි. එහෙනම් චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 360යි. අපි බලමු පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය කීයද කියලා. 183න් වැඩි කරන්න ඕන. 3 වරක් බිඳුව බිඳුවයි. 3 වරක්කට 24න් 4යි ඉතුරුයි 2ක්. 3 වරක් කිය 3යි 2යි 5යි. අංශක කීයද? 540යි. එහෙමනම් දැන් අපි යමක් ඉගෙන ගත්තා. පාද ගණනට වඩා ඒක ඇතුලේ හැදෙන ත්‍රිකෝණ ගණන කීයකින් අඩුයි කියලා ඉගෙන ගත්තේ? 2කින් අඩුයි කියලා ඉගෙන ගත්තා. අවස්ථා දෙකකදීම අපි මේ ලක්ෂණය දැක්කා. තවත් ඕනනම් ඔබට බහුවස්ත්‍ර අඳින්න. ෂඩාශ්‍රයක් ඔබ අඳින්න ගෙදරදී. එකම ශීර්ෂයක ඉඳලා යාව ත්‍රිකෝණ වලට වෙන් කරන්න. ෂඩාශ්‍රයට පාද 6යි. එහෙනම් ත්‍රිකෝණ හැදෙන්නේ කීයද? 4යි හැදෙන්නේ. ත්‍රිකෝණ 4යි. එහෙනම් මට කියන්න බලන්න බුද්ධිමත් යාළුවෙක් ෂඩාශ්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සොයන්න මම මොකද කරන්න ඕන? එක ත්‍රිකෝණයක නම් 180යි. ඒ වගේ ත්‍රිකෝණ 4යි. එහෙනම් මම මොකද කරන්න ඕන? 180ව 4ක් ගුණ කරලා බලන්න ඕන. හරිද? දැන් ඔය වැඩේ අපිට ඔහොම දිගටම කරගෙන යනකොට ඇත්තටම කරදරයි. ඇත්තම කතාව මේ විදියට හදන්න ගියාම කරදරයි. ඒක නිසා අපි මේකට පොඩි සූත්‍රයක් හදා ගන්නවා. මෙන්න මේ විදියේ සූත්‍රයක්. මේ බලන්න. පාද හොඳට බලන්න මේ සූත්‍රය මම ගොඩනගන විදිය. පාද n ඇති. පාද n ඇති. පාද n ඇති කියන්නේ මේ ආවේ නැහැ කියන අදහස නෙමෙයි. හොඳයි. පාද n simple n. ඒ කියන්නේ පාද ප්‍රමාණය n. දැන් අපි කියමු පාද 8 නම් 8යි. n කියන්නේ 8යි. පාද 5 නම් 5යි. එතකොට n කියන්නේ 5යි. පාද 7 නම් 7යි. ඒ කියන්නේ n කියන්නේ 7යි. පාද ඕන ප්‍රමාණයක් ගන්න. හරිද? දැන් මෙහෙම හිතනවනේ. දැන් සමහරලාට හිතන ඔයාලට පාද ගොඩාක් ගත්තම බහුවස්ත්‍රයක් හදන්න පුළුවන්ද? ඇත්තටම පුළුවන්. පාද අනන්ත ප්‍රමාණයකින් උනත් මේ බහුවස්ත්‍රයක් හදන්න පුළුවන්. කොහොම හදන්නේ? ඒක නිකන් සාමාන්‍ය ඉඩ ප්‍රමාණයක නම් හදන්න බැරි වෙයි. ලොකු ග්‍රවුන්ඩ් එක. ඉතින් ලොකු කියන්නේ ග්‍රවුන්ඩ් එකත් ඉතින් අනන්තය දක්වා ලොකු වෙන්න එපා. නේද? පාද අනන්ත ප්‍රමාණයක් අරගෙන හදනවනේ. අපි නිකමට හිතමු. පාද අපි මිලියනයක් අරගෙන කෝටු කෑලි මිලියනයක් ගත්තා. එහෙම හිතන්නකෝ. දැන් පාද කිව්වම ඕක පැහැදිලි නැත්තම් මෙහෙම හිතන්න. කෝටු කෑලි මිලියනයක් ගත්තා. මෙන්න මේ වගේ පෑන් අපි ගන්නවා මිලියනයක්. අරගෙන අපි ග්‍රවුන්ඩ් එකකට ගෙනහිල්ලා මේ පෑන් මෙහෙම එකිනෙක තියනවා. මෙහෙම වටේට ඔහොම තියනවා. තියාගෙන ඇවිල්ලා ඔන්න මිලියන 1 වෙන පෑන අන්තිමටම තියුවා. තියුවම මෙහෙම සංකෘත රූපයක් හැදෙනවානේ. සමහරවිට ඒක මහ විශාල වෙන්න පුළුවන්. නේද? ඉතින් ඒක බහුවස්ත්‍රයක් නෙවෙයිද? ඒක බහුවස්ත්‍රයක්. එයා බහුවස්ත්‍රයක්. ඒක නිසා පාද ඕන ප්‍රමාණයක් ගන්න කියලා අපි යාලට කියන්නේ. නේද? පාද ඕන ප්‍රමාණයක් ගන්න. මෙන්න පාද n ඇති බහුවස්ත්‍රයක හොඳට අහගෙන ඉන්න ලියන්න එපා මොකද? පාද n ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. අභ්‍යන්තර කෝණ වල ඓක්‍ය. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. පාද n ඇති බහුවස්ත්‍රයක. පාද ඕන ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඒ වගේ ඕනම බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය හොයන්න සූත්‍රයක් අපිට හදා ගන්න පුළුවන්. පොඩි කල්පනාවක් දාන්න ඕන. චූටි කල්පනාවයි දාන්න ඕන. ඔන්න බලන්න සූත්‍රය හදා ගන්න හැටි. මම ඔබට කිව්වා පාද 5ක් තියෙනකොට ඒකේ ත්‍රිකෝණ තිබුණේ කීයද? ත්‍රිකෝණ 3යි තිබුණේ. හරිද? පාද 5ක් තියෙනකොට ත්‍රිකෝණ 3යි තිබුණේ. ඒ කියන්නේ පාද ගාණෙන් කීයක් අඩු වුණේ? පාද ගාණෙන් 2ක් අඩු වුණා. 2ක් අඩු වෙලා තමයි ත්‍රිකෝණ 3 හැදුනේ. මේ බලන්න නැවත සැරයක් පාද 4ක් ආවා. අපි දැන් මේක පොඩ්ඩකට ඉස්සෙල්ලා කරලා බැලුවනේ නේද? ත්‍රිකෝණ කීයක් තිබුණාද මතකද? පාද 4ක් තියෙනකොට ත්‍රිකෝණ කීයද ඇතුලේ වෙන් කරන්න පුළුවන් උනේ? ත්‍රිකෝණ 2යි. ත්‍රිකෝණ 2ක් ආවේ මේකෙන් කීයක් අඩු වුණාමද? 2ක් අඩු වුණාම. දැන් ඔයාලට පේනව නේද යාළුවනේ? හැම වෙලාවෙම මේකෙන් 2ක් නේ අඩු වෙන්නේ. පාද ගාණෙන් හැම වෙලාවෙම 2ක් අඩු වෙන්නේ. හැබැයි මතක තියාගන්න අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගන්න
පාද ගානෙන් දෙකක් අඩු කරලා නිකන් හිටියේ නෑ. ඔබ දැක්ක මම මේක ಗುಣ කරා කියන 180න්. මොකද හේතුව ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍යාංශක කීයද කියන්නේ 180යි. එහෙමනම් මම පාද ගණනෙන් දෙකක් අඩු කරනවා වගේම නේද? එන උත්තරේ 180න් ගුණ කරන්නත් අමතක කරේ නෑ. දැන් ඔබ දැක්කනේ මම අංශක 360යි අංශක 540යි කියලා උත්තර දෙකක් අරගත්තා. ඔබ දැක්ක නේද? හරි. එහෙම ලබා ගත්තේ කොහොමද අපි? පාද ගානෙන් දෙකක් අඩු කරලා. එහෙමනම් යාළුවනේ මෙන්න ඕනම බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සොයන අපි සූත්‍රයක් හදා ගන්නවා. 180 වාරයක් n ඍණ 2 කියන සූත්‍රය. 180 වාරයක් n ඍණ 2. මේකෙන් අර අපි දැන් මෙතෙක් කතා කරපු දේවල් කියවෙනවද කියලා බලමු. මොකක්ද n කියලා කියන්නේ යාළුවනේ? පාද ගණනනේ. ඇයි යාගෙන් දෙකක් අඩු කරන්නේ? ත්‍රිකෝණ ගාන ලබා ගන්නනේ. ඇයි යා 180න් ගුණ කරන්නේ? එක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අංශක 180යිනේ. එහෙනම් ඒ ලැබෙන ත්‍රිකෝණ ගණන මේ පේනවනේ අපේ යාළුවන්ට. පාද පහයි දෙකක් අඩු කරා ත්‍රිකෝණ ගාන ආවා. ලැබෙන ත්‍රිකෝණ ගණන ගුණ කරනවා හැම වෙලාවෙම 100 කීයෙන්ද? 80න්. අන්න එහෙනම් පාද ගානෙන් දෙකක් අඩු කරලා එන උත්තරේ 180න් ගුණ කරාම ඕනම බහුවස්ත්‍රයක යාළුවනේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගන්න පුළුවන්. දැන් ඔබට මට ඇත්තටම දෙන්න තිබුණා අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සමාන 180 වාරයක් n ඍණ 2යි කියලා සූත්‍රය දෙන්න තිබුණා. නමුත් මම එහෙම සූත්‍රය දුන්නේ නෑ. මම ඔබත් එක්ක පංචාශ්‍රයක් අරගත්තා. ඒකේ ත්‍රිකෝණ තුනක් කැඩෙන බව ඔබට පෙන්නුවා. ඒ කියන්නේ පාද ගානට වඩා දෙකක් අඩුයි කියලා ත්‍රිකෝණ ගාන කියලා දුන්නා. එහෙමනම් දැන් පංචාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගන්න ඕන නම් 180 පහෙන් නෙවෙයි කීයෙන්ද? දෙකක් අඩු කරාම 3ෙන් ගුණ කරන්න ඕන කියලා කිව්වා. එතකොට 540ක් උත්තරයට ගත්තා අපි. ඊළඟට අපි චතුරස්‍රයක් යන්දා. ඔබට මතකයිනේ ඒකේ තිබුණේ ත්‍රිකෝණ කීයද? කතා කරන්න ත්‍රිකෝණ කීයද තිබුණේ? 2යි 180 දෙකෙන් ගුණ කරලා 360යි කියලා අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගත්තා. පැහැදිලිනේ? හරි. එහෙමනම් දැන් ඔබ මෙන්න මේ සටහන මෙතෙන්ට දාගන්න ඕන. මේක ඔබට ඉතාමත්ම වැදගත් වෙන සටහනක්. මේක සටහන් කරගන්න. ස්ථාමාක්කක් දාලා යන බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ. බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ. බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ. එතනම පහලින් පාද n ඇති. මම මෙතන ලියලා තියෙන්නේ පාද n. simple n. පාද n ඇති බහුවස්ත්‍රයක පාද n ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර බහුවස්ත්‍රය කියලා කමාවක් දාලා පහළ පෙළින් පටන් ගන්න. පාද n ඇති බහුවස්ත්‍රයක කියලා කමාවක් දාලා පහළ පෙළින් පටන් ගන්න. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සමානයි 180 වාරයක් n ඍණ 2. 180 වාරයක් n ඍණ 2. ඔබ වෙනත් වර්ණයක් අරගෙන මෙන්න මේ කොටස මේ ආකාරයට විශේෂ කරගන්න. එහෙනම් අභ්‍යන්තර කෝණ පිළිබඳව ප්‍රශ්නයක් ආවොත් ඔබට ශෙනිකව මතක් වෙලා ඉන සූත්‍රය මොකක්ද? 180 වාරයක් n ඍණ 2යි. මොකක්ද 180 කියලා ඇහුවොත් කාට හරි කියන්න පුළුවන්ද? පුළුවන් නේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 180. ඇයි n ගෙන් දෙකක් අඩු කළේ කියලා ඇහුවොත් ඔබට උත්තරයක් දෙන්න පුළුවන්ද? පුළුවන් නේ. මොකද උත්තරේ? පාද ගණනෙන් දෙකක් අඩු කරාම තමයි එයාගේ ත්‍රිකෝණ ගණන ලැබෙන්නේ. එහෙම නේද? හරි. එහෙනම් සූත්‍රය ගැන අපිට හොඳට පැහැදිලි. අපි දැන් බාහිර කෝණ පිළිබඳව සාකච්ඡා කරන්න යනවා. බාහිර කෝණ පිළිබඳව සටහනක් දාගෙන ඊළඟට සවිධි බහුවස්ත්‍රයක පාද ගණන ගණනය කරන විදිහ පිළිබඳවත් සටහනක් දාගෙන ඊළඟට අපි ක්‍රමක්‍රමයෙන් මේ පාඩමේ ගණන් හදාගෙන යන්න පටන් ගන්න. හරි. එහෙමනම් දාගමු අපි ස්ථාමාක්කක් දාලා තව අනුමාත්‍රකාවක් බහුවස්ත්‍රයක බාහිර කෝණ බහුවස්ත්‍රයක බාහිර කෝණ
බහුවස්ත්‍රයක බාහිර කෝණ. දැන් මේ කරුණු ටික ඔක්කොම මතක තියෙන්න ඕන. අපි දැන් ගණන් ටික හදාගෙන යන වෙලාවට කරුණු ටික ඔක්කොම හොඳට මතක තියෙන්න ඕන. බහුවස්ත්‍රයක බාහිර කෝණ. මේ බලන්න. මුකුත් සටහන් ඒ කියන්නේ රූපසරණෙම අඳින්න එපා මම කියන එක. මේ ත්‍රිකෝණයක් තියෙන්නේ. මේකේ බාහිර කෝණ කොහෙද තියෙන්නේ? බාහිර කිව්වම් පිටනේ තින්නේ. අභ්‍යන්තර කිව්වම් ඇතුලේ. බාහිර කියන්නේ පිට. මේ අහන්න පැටියෝ. මෙයා මම දික් කළා මෙන්න හැදුන බාහිර කෝණයක්. මෙයා මම දික් කළා මෙන්න හැදුන බාහිර කෝණයක්. මෙයා මම දික් කළා මෙන්න හැදුන බාහිර කෝණයක්. එහෙනම් අභ්‍යන්තර කෝණ 3යි නම් බාහිර කෝණ 5යි නෙවෙයි. බාහිර කෝණත් 3යි. ඒක ලබා ගන්න හැටි මම ඔබට කියලා දුන්නා. ඔබ කියන්නේ අභ්‍යන්තර කෝණ 5යි නම් බාහිර කෝණත් කීයද? බාහිර කෝණත් 5යි. හරිද? දැන් ප්‍රශ්න තියෙන්නේ මේ බාහිර කෝණ පිළිබඳව ලොකු විස්තරයක් අපි දන්නේ නැති එක. එහෙනම් මම දැන් ඔබට කියලා දෙන්නම් බාහිර කෝණ වලට අර අභ්‍යන්තර කෝණවල වගේ වෙන වෙනම සොයන්න අවශ්‍ය නැහැ. වෙන වෙනම සොයන්න ඕනේ. ඕනම බහුවස්ත්‍රයක් ගත්තම බාහිර කෝණ ටික එකතු කරලා බැලුවම 360යි. ආපහු ත්‍රිකෝණයකට කියලා මතක තියාගන්න. චතුරස්‍රයකට කියලා මතක තියාගන්න. එහෙම අවශ්‍යද? එහෙම අවශ්‍ය නැහැ. ඕනම බහුවස්ත්‍රයක් ගත්තම බාහිර කෝණවල ඓක්‍යාංශක කීයද? 360යි. හැබැයි අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 360යි 540යි කියලා ලිමිට් කරන්න පුළුවන්ද? ඒකට තක්සේරු කරලා මෙන්න මේ අගය කියලා නියත කරන්න පුළුවන්ද? බෑ. මොකද ඒක බහුවස්ත්‍රයෙන් බහුවස්ත්‍රයට අගය මොකද වෙන්නේ කියන්නේ වෙනස් වෙනවා. අන්න ඒක නිසා ඒක සොයන අපි සූත්‍රයකුත් දැන් පොඩ්ඩකට ඉස්සෙල්ලා කතා කළා. පොඩ්ඩක් මතක් කරගන්න සූත්‍රය. බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සොයන සූත්‍රය මතක් කරන්න. මොකද සූත්‍රය 180 වාරයක් කතා කරන්න n ඍණ 2යි. 180 වාරයක් n ඍණ 2යි. හරි. අපි එහෙනම් බාහිර කෝණ ගැන කතා කරන්නේ ඕනම බහුවස්ත්‍රයක බාහිර කෝණ කීයද පැටියෝ? 360යි. නේද? රයිට්. අපි ලියමු සටහන ලියන්න. පාද n ඇති. පාද n ඇති. ඔය n කියලා කියන්නේ ඕනම පාද ගණනක් ගන්න කියලා කිව්වේ නේ. රයිට්. පාද n ඇති බහුවස්ත්‍රයක පාද n ඇති බහුවස්ත්‍රයක බාහිර කෝණවල ඓක්‍ය බාහිර කෝණවල ඓක්‍ය පාද n ඇති බහුවස්ත්‍රයක බාහිර කෝණවල ඓක්‍ය කීයද? 360යි. මුකුත් අමතර සූත්‍ර නැහැ. ඕන මේක බාහිර කෝණ කීයද එකතු කරාම 360යි. අභ්‍යන්තර කෝණ එහෙම බෑ. අපි ඉගෙන කතා කළා. මෙන්න මේ සටහනත් විශේෂ කරලා ඔය ආකාරයෙන් ඔබ වෙනත් වර්ණයකින් සටහන් කරලා තියාගන්න. හරිද? දැන් කතා කළා කරුණු කීපයක් බහුවස්ත්‍ර පාඩමේ. අපි තව පොඩ්ඩකින් ඔය කරුණු ටික ක්‍රමානුකූලව ඔබට මතක් කරලා දෙනවා නැවත වතාවක්. දැන් එහෙනම් දැන් ඉගෙන ගත්තේ මොකක්ද කියලා විතරක් මට කියන්න. බහුවස්ත්‍ර වල මොන කෝණ ගැනද? බාහිර කෝණ ගැන ඉගෙන ගත්තා. හරි. මම ඔබට බහුවස්ත්‍රයක තියෙන තවත් වැදගත්ම තොරතුරක් කියලා දෙන්න හදන්නේ. හොඳයි. අපි දැන් සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ බහුවස්ත්‍රයක තියෙන විශේෂ ලක්ෂණයක් පිළිබඳව. මේ බලන්න. මම දැන් ඔබට බහුවස්ත්‍රයක තියෙන විශේෂම ලක්ෂණයක් ගැන කියලා දෙන්නම්. ඒ ලක්ෂණය තමයි බහුවස්ත්‍රයක එකම ශීර්ෂයක් ගත්තම ඒකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ හැසිරෙන ආකාරයම තමයි මම කියලා දෙන්න උත්සාහ කරන්නේ. මේ බලන්න. මම බහුවස්ත්‍රයක් අඳින මේ වගේ මේ. මොන බලන්න. පාද 2යි 3යි 4යි 5යි මොන පංචාශ්‍රයක් ඇඳා බාහිර කෝණයක් මම ගත්තා. බාහිර කෝණයක් ගත්තා මම. මේ බාහිර කෝණයට මම සිම්පල් A අකුර දානවා. අභ්‍යන්තර කෝණයට එතනම තියෙන අභ්‍යන්තර කෝණයට සිම්පල් B අකුර දානවා. දැන් ඔබ හොඳින් මෙන්න මේ කෝණ දෙක අධ්‍යයනය කරාම ඔබට පැහැදිලි එකම ශීර්ෂයකදී එහෙ මෙහෙ නෙවෙයි හොඳේ අතනයි මෙතනයි නෙවෙයි එහෙම නෙවෙයි මෙතන බාහිර කෝණය අරගෙන මෙතන අභ්‍යන්තර කෝණය ගන්නයි කිව්වද? එහෙම කිව්වේ නෑ. එකම ශීර්ෂයකදී එකම තැනදී
අභ්‍යන්තර කෝණයට බාහිර කෝණ එකතු කරාම අංශක කීයක් වෙනවද? 180ක් වෙනවා. මොකද හේතුව ඒ කෝණ දෙකම සරල රේඛාවක් මත පිහිටලා තියෙන්නේ. ඒ කෝණ දෙකම සරල රේඛාවක් මත පිහිටලා තියෙන්නේ. එහෙනම් අන්න ඒ කාරණය තමයි අපි ඊළඟට විශේෂ කරුණක් විදියට ඔබට දෙන්න උත්සාහ කරන්නේ. හරි? අපි දාගමු සටහන ස්ටාර් මාර්ක් එකක් දාලා ලියාගෙන යන්න. බහුවස්ත්‍රයක එකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණයෙත් එහෙම ලියමු අපි. අභ්‍යන්තර කෝණයෙත් බාහිර කෝණයෙත් නැවත පොඩ්ඩක් සටහන් කරගන්න පහසු වෙච්ච දරුවෝ සටහන් කරගන්න. බහුවස්ත්‍රයක එකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණයෙත් බාහිර කෝණයෙත් ऐक्य अंशක 180කි. එහෙමනම් අපි බලමු. බහුවස්ත්‍රයක එකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණේත් බාහිර කෝණේත් ऐक्य अंशක 180කි. දාගන්න මේ රූප සරහන. පංචාශ්‍රයක් අඳින්න තියෙන්නේ. අපිට දැන් වේගයෙන් ඔය අඩි රූල, අඩි භාග රූල නේද? පැන්සල එම හසුරුවලා තා වේගයෙන් රූප සරහන් නැඳීමේ හැකියාව එහෙම තියෙන්න ඕන. මම පංචාශ්‍රයක් ගැව්වා. පංචාශ්‍රයක් ගැව්වා. මේ පාදේ හරිය දික් කරලා හදාගත්ත බාහිර කෝණයක්. එතන දාගන්න යාළුවනේ සිම්පල් A අකුර. අභ්‍යන්තර කෝණයේ තියෙන තැනට සිම්පල් B අකුර දාගන්න. එමනම් දැන් මොකද්ද මම මේ කරන්න යන්නේ? අභ්‍යන්තර කෝණයට බාහිර කෝණ එකතු කරාම අංශක කීයක් වෙනවා කියලාද මේ කිව්වේ? 180ක් වෙනවා කියලා කිව්වේ. එහෙනම් ඒක අපි යටින් සටහන් කරමු මේ විදිහට. A කෝණයට B කෝණ එකතු කළාම අංශක 180යි කියලා සටහන් කරගන්න. ඔන්න අපි ඔතනින් ඉගෙන ගත්ත වැදගත්ම කාරණය. එකම ශීර්ෂයකදී මෙන්න මෙතෙන්දී හොඳයි. අභ්‍යන්තර කෝණය ගත්තත් බාහිර කෝණය ගත්තත් ඒ දෙන්න එකතු කළාම හැදෙනවා අංශක කීයක්ද? 180ක්. අංශක 180ක් හැදෙනවා. එහෙමනම් අපි ඒ සටහනක් දාගත්තා. දැන් මේ වෙනකොට අපි සටහන් කීපයක් ලියාගත්තා. තව එක සටහනක් තියෙනවා අපි ඒකත් ලියාගෙන ඔය දැනට සටහන් කරපු කරුණු සියල්ල අපි මතක් කරගනිමු. ඊට පස්සේ තමයි අපි මේ පාඩමේ අභ්‍යාසවලට යන්න සූදානම් වෙන්නේ. එහෙමනම් මෙන්න මම ඊළඟට ඔබට දෙන සටහන. මම ඔබට සවිදි බහුවස්ත්‍රයක් ගැන දැන් කියලා දෙනවා නැවත වතාවක්. මේ බලන්න. සවිදි හොඳට බලා ගන්න. සවිදි බහුවස්ත්‍රයක පාද ගණන සොයන්න විශේෂ සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍ර අපිට මතක් වෙලා આવොත් ගණන් ටික හදනකොට බොහොම පහසුවෙන් පිළිතුරු වලට එන්න පුළුවන්. මේ බලන්න. සවිදි බහුවස්ත්‍රයක ඔන්න බලන්න පාද ගණන සොයන්න සූත්‍රයක් තියෙනවා. පාද ගණන සමානයි 360 බෙදීම බාහිර කෝණයක අගය. 360 බෙදීම බාහිර කෝණයක අගය. මේ තියෙන කෝණ ලකුණනේ. ඔය තියෙන කෝණ ලකුණ. හරි. එහෙනම් අපි යන්නේ සටහනත් ඔතෙන්ට දැන් ඇතුල් කරගන්න සූදානම් වෙන්නේ. ඊට පස්සේ අපිට අභ්‍යාස පැත්තට යන්න පුළුවන්. අපි බලමු. සටහන් කරගන්න එක සවිදි බහුවස්ත්‍රයක පාද ගණන සමානයි
සවිදි බහුවස්ත්‍රයක කොයි වෙලාවක හරි පාද ගණන හොයන්න කියලා આવොත් මොකද කරන්නේ? 360න් බාහිර කෝණයකගේ බෙදන්න. 360න් බාහිර කෝණයකගේ බෙදන්න බෙදපු ගමන් පාද ගණන ලැබෙනවා. හරි. සටහන් කරගන්නකො මම බොහොම සරලව ඔබට අවබෝධ කරගන්න පුළුවන් ආකාරයේ උදාහරණයක් දෙකක් දෙන්න. බොහොම සරලව අවබෝධ කරගන්න පුළුවන් ආකාරයේ උදාහරණ දෙක තුනක් දෙන්න. හරි. 360 බෙදීම් බාහිර කෝණයකගේ. ඔබ මෙන්න මේ සමපාද ත්‍රිකෝණයට අවධානය යොමු කරන්න. පාද තුනම සමානයි මෙයාගේ. හරිද? පාද තුන සමාන නම් කෝණ තුනක් සමාන වෙනවනේ. එහෙමනම් 180යි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ එක කෝණයකගේ බලන්න. මොකද කෝණ තුනම සමාන වෙන නිසා 180 මම 3ෙන් බෙදුවා. එක කෝණයක් අංශක 60යි. එහෙනම් සමපාද ත්‍රිකෝණයක එක කෝණයක් අංශක කීයද? 60යි. ඔය එකම මට බුද්ධිමත්ව කියන්න කවුරු හරි යාළුවෙක් මෙයාගේ බාහිර කෝණය කීයද කියලා. දැන් පොඩ්ඩකට ඉස්සෙල්ලා කිව්වා එකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ ගත්තම අංශක කීයක් වෙනවයි කිව්වද? 180ක් වෙනවයි කිව්වා. මෙයා 60යි නම් මෙතන කීයද කියන්නේ 120යි. එහෙම නේද? දැන් මෙයාගේ පාද ගණන ලැබෙනවද කියලා බලමු පොඩ්ඩක් අපි නිකමට හදලා. නිකමට හදලා බලමු ලැබෙනවද කියලා. පාද ගණන හොයන්න 360 බෙදන්න කිව්වනේ බාහිර කෝණයකගෙන්. බාහිර කෝණයක් කීයද? 120යිනේ. එහෙමනම් මම මෙයාව 120ෙන් බෙදනවා. මේ බලන්න. බිඳුවට බිඳුව කැපිලා යනවා. 36ට 12 වරක් 3යි. අනිවාර්යෙන්ම මෙයා සතුව පාද 3යි තියෙන්න ඕන. ඇත්තටම පාද 3 තමයි තියෙන්නේ. ත්‍රිකෝණයක් ඇඳලා නෙමෙයි ගාන පටන් ගත්තේ අපි. නේද? ඔන්න බලන්න අපෝසරයක් කතාව. පාද 3 සමානයි. එහෙනම් කෝණ 3ත් සමානයි. එහෙනම් අංශක 60 ගාන වෙන්න ඕන. මේ බලන්න මෙතන අදහස 60 ගාන වෙන්න ඕන. මෙයාට නම් එහා පැත්තේ එක්කෙනා 120යි. කෙටියෙන්ම කියනවා නම් බාහිර කෝණ 120යි. පාද ගණන සොයනවා නම් මට කිව්වේ 360 බාහිර කෝණකින් බෙදන්නේ කියලා. පාද 3යි. මෙන්න පාද 3යි. මම ඔබට අවබෝධ කරගත හැකි ආකාරයේ තවත් සරල උදාහරණයක් දෙන්නම් මෙන්න මේ විදිහේ. ඔබ මෙයා ගැන දන්නව සවිදි බහුවස්ත්‍ර වෙන්න ඕන මේවා හොඳේ. මේ බලන්න ඔබ මෙයා ගැන දන්නවා. මේ කවුද? මේ කවුද? සමචතුරස්‍රය. ඉතින් මෙයාගේ මේ ඇතුලේ කෝණය 90ක් කියලා පේන්නම තියෙනවනේ. එහෙනම් බුද්ධිමත් යාළුවෙක් කියන්නේ මෙයාගේ බාහිර කෝණය කීයද? එයත් අංශක 90යිනේ. ඇයි 90යි එකතු කරාමනේ 90 එකතු කරාමනේ 180 හැදෙන්නේ. එහෙම නේද? හරි. එහෙනම් මෙයා 90 නම් බාහිර කෝණෙත් අංශක 90යි. දැන් මෙයාගේ පාද ගාන හොයමු. ඇත්තටම ඉතින් මෙයාගේ පාද ගාන දන්නේ නැද්ද? මේ දන්නවනේ පාද 4යි කියලා. මේ සූත්‍රයෙන් මේව ලැබෙනවද කියලා මේ බලන්නේ. නේද? එයාලා සූත්‍ර දීපු පළියට අපිට ගණන් හදන්න පුළුවන්ද? කොහෙද එහෙම නීතියක් තියෙන්නේ? මේව හරියට දන්නෙත් නැහැ, වැරදිත් දන්නෙත් නැහැ. ඒ නිසා පොඩ්ඩක් මේවා අපි අධ්‍යයනය කරලා තමයි ගණන් ටික හදන්න යන්න සුදුසු වෙන්නේ. මේ බලන්න පාද ගණන සමානයි 360 බෙදන්න කිව්වා මට බාහිර කෝණයකගෙන්. බාහිර කෝණේ ගියේ 90යිනේ. පේනෝනේ? ඇතුළෙත් 90යි පිටත් 90යි. 90ෙන් බෙදනවා. දැන් මොකද වෙන්නේ? බිඳුවට බිඳුව කැපිලා යනවා. 36ට 9 4යි. පාද 4යි මෙයාට තියෙන්නේ. ඇත්තනේ ඉතින් මේ සමතුලිතව පාද 4යිනේ තියෙන්නේ. නේද? හරි. ඔන්න බලන්න ඔය සිද්ධාන්ත එකිනෙක සම්බන්ධ වෙන ආකාරය ගැන තමයි මම ඔබට දැන් පැහැදිලි කරලා දුන්නේ. හරි. ඔබ දැන් සටහනේ මුලටම යන්න. අපි සටහනක් දැන් දිගට ලියාගෙන ආවා. ඒ සටහනේ ඔබ මුලටම යන්න මම ඔබට නැවත ඔය සටහන හොඳට පැහැදිලිව මතක් කරලා දෙනවා. ඊට පස්සේ අපි අභ්‍යාස කීපයක් වෙත ඇතුල් වෙමු. හරි. ඔන්න යන්න සටහනේ මුලටම යන්න. සටහනේ මුලට යන්න. ඔබ මුලින්ම අවබෝධ කරගත්තා උත්තල සහ අවතල බහුවස්ත්‍ර ගැන. හොඳට සටහන බලන්න. උත්තල සහ අවතල පරාවර්ත කෝණ තියෙනවද නැද්ද කියලා ඒ දෙක වෙන් කරගත්තා. එහෙම මතක් කරාම ඇති. ඊට පස්සේ කතා කරා බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද කියලා. පාද තුනක් හරි ඊට වැඩි ගණනක් තිබුණක් කමන්නේ. කොච්චර වැඩි වුණත් කමන්නේ කියලා අපි කිව්වනේ. පාද අනන්ත ප්‍රමාණයක් ආවත් කමක් නැහැ කියලා කිව්වා. පාද තුනකින් නො ඊට වැඩි ගණනකින් සමන්විත වෙන සංවෘත සරල රේඛීය තල රූපයකට අපි කිව්වා මොකක්ද බහුවස්ත්‍රයක් කියලා. ඊට පස්සේ අපිට කිව්වා ඔයාට පුළුවන් නම් සවිදි බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද කියලා අපෙන් ඇහුවා. මතකයිනේ? අපි කිව්වා සවිදි බහුවස්ත්‍රයක් කියන්නේ
පාද විතරක් සමාන එකක් නෙවෙයි. පාද සමාන වෙනවා වගේම කෝණත් සමාන වෙන්න ඕන. අන්න එහෙම වුණොත් සවිදි බහුවස්ත්‍රයක් වෙනවා. අපි රූප සරණ 3ක් දාලා ඒ කරුණ හොඳට පැහැදිලි කරගත්තා. ඒ සවිදි බහුවස්ත්‍රය. ඒ සවිදි බහුවස්ත්‍ර පැහැදිලි කරනකොටම අපිට කිව්වා ඔයා දන්නවද බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ ගැන කියලා මගෙන් ප්‍රශ්නයක් ඇහුවා. මම පංචාස්ත්‍රයක් ඇඳලා ඇඳලා බැලුවම ත්‍රිකෝණ ඇතුලේ හැදුනේ 3යි. එක ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල අයික්‍ය සොයන 180න් 180ම 3න් ගුණ කරා එක නිසා. එතනින් මම දෙයක් තේරුම් ගත්තා. පාද ගණනට වඩා ත්‍රිකෝණ ගණන දෙකක් අඩු වෙන බව. නේද? එහෙනම් අපි අභ්‍යන්තර කෝණවල අයික්‍ය ලබා ගන්න සූත්‍රයක් ගොඩනගා ගත්තා. ඔබ දැක්කා? මොකක්ද අපි ගොඩනගපු සූත්‍රය? කියන බලන්න අපි ගොඩනගපු සූත්‍රය මොකක්ද? අභ්‍යන්තර කෝණවල අයික්‍ය සොයන්න 180 වාරයක් n ඍණ 2යි. මොකක්ද සූත්‍රය අපව කියන්නේ? 180 වාරයක් n ඍණ 2 කියන සූත්‍රය අපි ගොඩනගා ගත්තා. එතනින් අපි බාහිර කෝණ පැත්තට ඇතුල් වුණා. අපි කිව්වා ඕනම බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ වගේ නෙවෙයි බාහිර කෝණවල අයික්‍ය අංශක කීයද? 360යි. ඒක පාද 3ක් තිබුණත් 360යි, පාද 5ක් තිබුණත් 360යි, පාද 8ක් තිබුණත් 360යි, පාද 20ක් තිබ්බත් බාහිර කෝණ කීයද? 360යි. එහෙම කතා කර හිටපු අපි බහුවස්ත්‍රයක පාද ගණන සොයන සූත්‍රයක් හොයාගත්තා. ඒක අවසානයේදී අපි දන්න බහුවස්ත්‍ර දෙකකට විතර දාලා බැලුවා වැඩේ හරියනවද කියලා. නේද? මොකක්ද සවිදි බහුවස්ත්‍රයක යාළුවනේ. හොඳයි. සවිදි බහුවස්ත්‍රයක මොකක්ද? පාද ගණන සොයන සූත්‍රය. 360 බෙදන්න කිව්වා අභ්‍යන්තර නෙවෙයි. 360 බෙදන්න කිව්වා බාහිර කෝණයක අයික්‍යෙන්. බාහිර කෝණයක අගයෙන් නේද? 360 බෙදෙනවා බාහිර කෝණයක අගයෙන්. එතකොට බහුවස්ත්‍රයේ පාද ගණන ලැබෙනවා. ඒ වගේම ඔබ තව කරුණක් කතා කළා. ඒ තමයි එකම ශීර්ෂයකදී බහුවස්ත්‍රයේ අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ දෙක ගත්තම ඒ දෙක එකතු කරලා බැලුවා. එකතු කරලා බැලුවම සරල රේඛාවක් මත පිටි බද්ධ කෝණ ලැබිලා තිබුණේ. එහෙමනම් අනිවාර්යෙන්ම ඒ දෙකේ අයික්‍ය අංශක 180ක් බවට පත් වෙන්න ඕන කියලා අපි කතා කළා. ඔන්න ඔය කියන කරුණු ටික අපි බහුවස්ත්‍රවල මේ වෙනතෙක් සාකච්ඡා කළා. දැන් එහෙමනම් අපිට ක්‍රමයෙන් මේ අභ්‍යාසවල තියෙන ගණන් අවබෝධ කරගන්න යන්න තියෙන්නේ. මොන ගණන ලැබුණත් ඔබ හොඳින් මතක තියාගන්න ඕන ඔය කියන කරුණු කීපය. ඔය කියන කරුණු කීපය ඔබට හොඳින් මතක නම් ඊටාම වේගයෙන් මේ පාඩමේන ගණන් හදන්න පුළුවන් ගැටලුමය ස්වභාවයන් නෙමෙයි ඊටාම වේගින් විසඳීමේ හැකියාව තියෙනවා. අපි බලමු ඔය කිව්ව කතාව ඇත්තද කියලා. එහෙම වුණොත් මේ වැඩේ සාර්ථක වෙන්නේ නේද? හරි. අපි බලමු ඔය කියපු කතාව ඇත්තද කියලා. අපි එමනම් ගණන් කීපයක් දැන් හදන්න සූදානම් වෙමු. මෙන්න මම ඔබට යොමු කරන පළවෙනි ගණන. අපි බලමු ගණන් කීපයක් අරගෙන අපි හදමු. මෙන්න අපි හදන පළවෙනි ගණන. 1 2 3 4 5 6 7යි පාද 7ක් තියෙනවා මේකේ. අපි ඒකට කියන්නේ සප්තාශ්‍රය කියලානේ. පාද 7ක් තියෙනකොට කියන නම මොකද්ද? සප්තාශ්‍රය. සප්තාශ්‍රය. හරි. මම ගණන කියවන්නම් සටහන් කරගන්න. ලියන්න. පාද 7ක් ඇති බහුවස්ත්‍රයක අංක 1 දාලා ගණන ලියාගෙන යන්න. ගණන් ලියන්න එහෙම කම්මැලි වෙන්න එපා. විභාගයේ අපිට ලිඛිත පරීක්ෂණයක් නේ තියෙන්නේ. ඉතින් අපිට ලියන්න වෙනවා. නේද? ලියලා හුරු වෙන්න. එතකොටයි අපිට වේගය සකස් වෙන්නේ. පාද 7ක් ඇති බහුවස්ත්‍රයක පාද 7ක් ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ 5ක පාද 7ක් ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ 5ක අගයන් පාද 7ක් ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ 5ක අගයන් අභ්‍යන්තර කෝණ 5ක අගයන් කමාදාල ලියාගෙන යන්න. අංශක 130කමා
අංශක 140කම අංශක 135කම අංශක 150කම අංශක 145 වේ. 130 135 150 අංශක 145 වේ. ඉතිරි කෝණ දෙක විශාලත්වයෙන් සමාන වේ. ඉතිරි කෝණ දෙක විශාලත්වයෙන් සමාන වේ. අන්න පොඩ්ඩක් ආපහු කතාව අහගන්න. පාද 7ක් ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණ 5ක අගයන් අභ්‍යන්තර කෝණ 5ක අගයන් 130 140 135 150 145 බැගින් වේ. ඉතිරි කෝණ දෙක විශාලත්වයෙන් සමාන වේ. ඉතිරි කෝණ දෙක විශාලත්වයෙන් සමාන වේ. ඉන් එක් කෝණයක විශාලත්වය සොයන්න. ඉතිරි කෝණ දෙක විශාලත්වයෙන් සමාන වේ. ඉන් එක් කෝණයක විශාලත්වය සොයන්න. අර විශාලත්වයෙන් සමාන වෙන කෝණ දෙකෙන් එකක තමයි විශාලත්වය සොයන්න කියන්නේ. විශාලත්වයෙන් සමාන වේ. ඉන් එක් කෝණයක විශාලත්වය සොයන්න. ඉන් එක් කෝණයක විශාලත්වය සොයන්න. අපි බලමු. මේ බලන්න. දැන් ඔබ බැලුවා පාද 7යි. දැන් අපි මේ ගැන කතා කරන්නේ පාද 7යි. එතකොට පාද 7ක් වෙනකොට කෝණ 5ක් තියෙන්න පුළුවන්ද? අපෝ බෑ. ත්‍රිකෝණ 5යි. හොඳේ වරද්ද ගන්න එපා. ත්‍රිකෝණ කියන්නේ වෙන එකක්, කෝණ කියන්නේ තව එකක්. ත්‍රිකෝණයකටත් කෝණ 3ක් තියෙනවනේ. නේද? ත්‍රිකෝණ එකකට කෝණ කීයක් තියෙනවද? 3ක් තියෙනවා. නිසා ත්‍රිකෝණ කෝණ කියන එක පටල ගන්න එපා. මම කිව්වේ පාද 7 නම් කෝණ කීයද තියෙන්න ඕන? 5ක් තිබිලා හරියන්නේ. කෝණ 7ක් තියෙන්න ඕන. මෙතන ඉන්නවා කෝණ 5ක්. තව කෝණ දෙකක් තියෙනවලු. ඒ කෝණ දෙක විශාලත්වයෙන් සමානයිලු. එහෙමනම් යාළුවනේ ඒක කෝණයක් අපි x කියලා ගමු. අනිත් කෝණෙත් x කියලා ගමු. ඒ විශාලත්වයෙන් සමානයිනේ. එහෙනම් x කියන බීජීය පදේ දෙන්න දැම්මා. එහෙමනම් මේ බලන්න. මෙන්න කෝණ 5ක්. මෙන්න අනිත් කෝණ දෙක. ඔක්කොම කෝණ 7යි. දැන් ප්‍රශ්න තියෙන්නේ ඒක නෙවෙයි. පාද 7ක් තියෙනකොට එයාට කියන නම මොකක්ද? සප්තාශ්‍රය නේද? ඒ සප්තාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල ಐಕ್ಯ විශාල මේ අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය කීයද කියලා අපි දන්නේ නැහැ තාම. ඔයාලා දන්නවද? මම නම් දන්නේ. එහෙනම් මොකද කරන්න වෙන්නේ අපිට? ඒක හොයාගන්න වෙනව නේද? හොයාගන්න වෙනවද නැද්ද? හොයාගන්න වෙනවා. හොයාගන්න ඕනේ නැත්තේ මොකද්ද? බාහිර කෝණ. බාහිර කෝණ 360යි. බාහිර කෝණ හොයන්න දෙයක් නැහැ. බාහිර කෝණ ඕන මේක 360යි. හැබැයි අභ්‍යන්තර කෝණ ගැන ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් ඔබ හොඳින් මතක තියාගන්න අභ්‍යන්තර කෝණ පිළිබඳව ඔබෙන් ප්‍රශ්න කරලා තියෙන්නේ. එහෙමනම් පාද 7ක් තියෙනවා. අපි ඉස්සර වෙලාම මේකේ අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය සොයා ගන්න ඕන. අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය සොයාගෙන තමයි මෙන්න මේ කියන කෝණ 7ම ඒ අභ්‍යන්තර කෝණ ಐಕ್‍යයට සමාන කරලා ගාන විසඳගෙන යන්න ඕන. දැන් එහෙනම් මේ ඔක්කොම කෝණ ටික එකතුව කීයද කියලා දන්නේ නැතුව ගාන හදන්න පටන් ගන්න බෑනේ අපිට. එහෙනම් අපි ඉස්සෙල්ලා හොයාගන්න අභ්‍යන්තර කෝණ ටිකේ ಐಕ್‍ය. දැන් ත්‍රිකෝණයක කිව්වනම් 180යි කියලා අපි දන්නෝනේ. නේද? හැබැයි අභ්‍යන්තර කෝණ වල ಐಕ್‍ය හොයන සූත්‍රයක් වල දාන්නවා. මොකක්ද සූත්‍රය? අභ්‍යන්තර කෝණ කේස් එකේ සූත්‍රය මොකද්ද? 180 වාරයක් n ඍණ 2යි. අපි එන අභ්‍යන්තර කෝණ වල ಐಕ್‍ය සොයලිමු ඉස්සෙල්ලා නේ. රයිට් වැඩි පටන් ගන්න. පාද 7ක් තියෙනවා මෙයාට. ලියන්න. අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය ලියන්න. අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය. ඒක ඉස්සෙල්ලා හොයාගන්න එපේ. අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය. ලියන සූත්‍රය 180 වාරයක් n ඍණ 2යි කියලා. ගාන හදන්න බෑ අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය දන්නේ නැති නිසා නේද? එහෙනම් අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය ඉස්සෙල්ලා හොයාගමු ලියන්න.
අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සමානයි 180 වාරයක් n ඍණ 2යි. 180 වාරයක් n ඍණ 2යි. හදමු අපි 180 වාරයක් සප්තාශ්‍රයට පාද කීයද 7යිනේ. 7න් 2ක් අඩු කරමු. 180 ගුණ කිරීම වරහණෙන් කියවෙන්නේ ගණිතයේදී ගුණ කිරීමක් නේද? 180 ගුණ කිරීම 7න් 2ක් අඩු කරාම 5යි. 7න් 2ක් අඩු කරාම 5යි. දැන් මේ දෙක ගුණ කරගමු අපි. 5 බිඳුවයි 5කට 40න් බිඳුවයි ඉතුරුයි 4ක් 5 එක 5යි 4යි 9යි. ඔන්න අංශක 900ක් ආවා. දැක්ක නේද සොයාගත්ත විදිය? මේ බාහිර කෝණ ඕනම එකක 360ක් වුණාට අභ්‍යන්තර කෝණ බහුවස්ත්‍රයෙන් බහුවස්ත්‍රයට හොයන්න වෙනවා අපිට. එහෙනම් ඔන්න දැන් සප්තාශ්‍රය හොයාගන්න විදිය අපි කතා කරා. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගන්න ඕනේ. මේ බලන්න දැන් මෙහෙම පාද ටික ඔහොම පාද 7ක් මේකට සෙට් වෙනෝනේ නේද? ඔහොම පාද 7ක් මේකට ඔහොම සෙට් වෙනවා ඇවිල්ලා. දැන් කී 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. ඔන්න මම නිකන් දල සටහනක් ඔන්නම යන්න දැන්. ඔන්න ඕකට කියන්නේ සප්තාශ්‍රය. හරිද? දැන් ඉතින් මේ කෝණ ටික ලිව්වොත් ඉතින් අපි මේක ලියන්න පුළුවන් මෙහෙම. ඔන්න මම ඒකත් ඒ විදිහට දාලා දෙන්නම් ඔබට. එක කෝණයක් x අනිත් කෝණෙත් x. මොකද මේ දෙන්නෙක් සමානයි කියලා අපිට කියනවා. මෙතන තව එක්කෙනෙක් 130ක් ඉන්නවලු, එක්කෙනෙක් 140යිලු, අනිත් එක්කෙනා 135යිලු නේද? එක්කෙනෙක් 150යිලු, අනිත් එක්කෙනා 145යිලු. ඔන්න දැන් ඔබට හොඳට පැහැදිලි කතාව. ඉතින් මේ ඔක්කොම එකතුව කීයද කියලා දන්නේ නැතුව ගාන හදන්න බෑනේ. අන්න ඔක්කොම එකතුව කීයද කියලා දාන්න නැතුව ගාන හදන්න බැරි නිසා තමයි යාළුවනේ මේ ඔක්කොම කීයද කියලා හොයාගත්තේ. මෙන්න සූත්‍රය. අභ්‍යන්තර කෝණවලට පිහිට වෙන්න ඉන්න එකම සූත්‍රය 180 වාරයක් n ඍණ 2. අපි යාව දැම්ම එතෙන්ට මේ 180 වාරයක් n ඍණ 2යි. 180 වාරයක් 7න් 2ක් අඩු කරා 5යි. 180 5ක් කියන්නේ අංශක 900යි. එහෙමනම් ඔබ හොඳින් මතක තියාගන්න මේ පාද 7ක් තියෙන මේ සප්තාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අංශක කීයද? 900යි. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 900යි. ඔබත් මේ කොටස මෙහෙම හදාගෙන මෙන්න මේ රූප සරහන ඔය ආසන්නේ දාගන්න. වෙන පාටකින් මේ 900 ලියන්න. මේ 900 ඔබ වෙන පාටකින් ලියන්න. වෙන පාටකින් ලියන්න. එතකොට ඔබට හොඳට ඔය ගාන පැහැදිලියි. සප්තාශ්‍රය කඳින එක ගැටලුවක් කරගන්න එපා. ඔය මම ඇඳලා තියෙන හැඩයට ඒ පැත්තට එන විදියට පාද යොමු කරමින් සප්තාශ්‍රය අඳින්න. ඒ කියන්නේ වැඩි හිතන්න එපා. කොහොමත් ඔයාලා කිසිම දෙයක් ගැන වැඩි හිතන මිනිස්සු නෙවෙයිනේ. මෙහෙම පාදේ ගත්තා, මේ පැත්තට ගත්තා, ඔම ගත්තා, ඔම ගත්තා, මෙහෙම ගත්තා, මෙහෙම ගත්තා, ඔතන ඉන්න ගත්තා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. හරි. දැන් එහෙමනම් අපිට කිව්වේ මේ එක කෝණයක අගයස් හොයන්න කියලා නේ. බලන්න රූප සරණ ඉක්මනට දාගන්න බලන්න මෙහෙම කළා. රයිට්. රයිට්. මෙන්න මේ එක්කෙනෙක්ගේ අගයස් හොයන්න කියලා අපිට කිව්වේ. එහෙම නේද? හරි. ඔක්කොගේම නම් කීයද? 900යි. කොහොමද හොයාගත්තේ? අර සූත්‍රය නේද? 180 වාරයක් n ඍණ 2යි. එහෙමනම් දැන් ඔන්න අපි ගණන හදන්න සූදානම් වෙමු. මේ ඔක්කොම කෝණ ටික එකතු කරාම කීයක් වෙනවද? මේ පේන්නේ මැදින් ඉන්නේ 900ක් වෙනව නේද? හරි. එහෙනම් අපි ලියමු. ලියන්න. x ධන මේ කෝණ ටික දැන් ලියන්න. 130 ධන 140 ධන 135 ධන 150 ධන 145 සමානයි 900යි. මදිය දිග. ඒ කෝණ 7ක්ම ලියන්න එපේ. නේද? ඔය කෝණ ටික ඔක්කොම එකතු කරාම අංශක 900ක් වෙනවා. ඒ අංශක 900 යාල අපිට දුන්නේ නේ. ඒ වුණාට අපි ඒක සොයාගත්තා. මොකද අපේ ළඟ ඒකට සූත්‍රයක් තියෙනවා. බාහිර කෝණ කියලා කිව්වනම් කිසිම ප්‍රශ්නයක් නැහැ. 360 දාලා අපි ගාන හදනවා නේ. දැන් මේක ලිව්වා වගේ නෙවෙයි එකතු කරන්නත් ඕනේ. x එකතු කරාම 2x ධන මේ ටික ඔබ එකතු කරගන්න බලන්න. බොහොම කල්පනාවෙන්.
කලබල නොවී එකතු කරගන්න. එකතු කරලා මෙන්න මෙතෙන්ට ආගේ අරගන්න. සමානයි එහා පැත්තේ ඉන්නවා 900ක්. මෙන්න මෙතෙන්ට ආගේ අරගන්න. එහා පැත්තේ 900ක් තියෙන අංශක. එකතු අරගන්න බලන්න. හරි. දැන් බලමු ඔබ එකතුව ගන්න නැති මමත් එකතු කරලා බලන්නම්. බිංදුවයි බිංදුවයි වැඩක් නැහැ එකතු කරාට 5යි 5යි 10න් බිංදුවයි ඉතුරු එකක් 5යි 5යි 10යි 10යි 3යි 13යි 13යි 4යි 17යි 17යි 3යි 20න් බිංදුවයි ඉතුරුයි දෙකක්. එහෙම නේද? 3යි 4යි 5යි 6යි 7යි 700ක් ලැබෙනවා අංශක. අපි නැවත පොඩ්ඩක් එකතු කරලා බලමු. x එකතු කරා 2x ලැබුණා. බිංදුව බිංදුව මම මේ පැත්තේ ඉඳලා එකතු කරනවා දැන් 5යි 5යි 10න් බිංදුවයි ඉතුරු එකක්. ඊළඟට 4යි 4යි 8යි 8යි 3යි 11යි 11යි 5යි 16යි 4යි 20න් බිංදුවයි ඉතුරුයි දෙකක්. 3යි 4යි 5යි 6යි 7යි අංශක 700යි. ඔබ දන්නවා මේක සරල සමීකරණයක් නේ. ධන 700 එහා පැත්තට ගියම මොකද වෙන්නේ? ඍණ 700ක් වෙනෝනේ. එහෙනම් හදමු අපි මේ බලන්න. 2x සමානයි 900 ඍණ 700 900 ඍණ 700. 2x සමානයි මේ දෙන්න අඩු කරන්න. බිංදුවයි බිංදුවයි 9න් 7ක් ගියාම 2යි අංශක 200යි. දෙපැත්ත දෙකෙන් බෙදන්න වෙයි නේද? ඔව් දෙපැත්ත දෙකෙන් බෙදමු අපි. මේ පැත්තත් දෙකෙන් බෙදලා එහා පැත්තත් දෙකෙන් බෙදමු. x සමානයි 200 දෙකට බෙදුවම 100යි. මොන 100යිද? අංශක 100යි. අංශක 100යි. දැන් බලන්න මේ ගණන හදනකොට අපිට මේ පේලිය එක සැරේටම ලියන්න බැරි වුණේ මොකද කියලා ඔබ දැක්කා. මේ පේලිය එක සැරේට ලියන්න බැරි වුණේ ඇයි? එහෙම නැත්නම් අපිට මේ බලන්නකෝ. අපිට පහළ පන්ති වල ගණන් දෙන විදිය මේකනේ. මේ බලන්න හොඳට. මෙයාට දානවා අංශක 70ක්, මෙයාට දානවා 80ක්, මෙතෙන්ට x අකුරක් දානවා. ඉතින් අපි මේ ගාන පටන් ගත්ත ගමම්ම වේගෙන්ම මේක ලියනවා. කොහොම ලියන්නේ? x ධන 80 ධන 70 සමානයි 180යි. කොහොමද එහෙම ලියන්නේ? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ අයික්‍ය අංශක 180ක් වෙනවා කියලා අපි දන්න නිසා. එහෙම නේද? දැන් එතකොට සප්තාශ්‍රය කියම දන්නවද? එහෙම දන්නේ අපි. ඒක නිසා අපිට යාලා කිව්ව සූත්‍රයක්. අපි මේ සූත්‍රය දාලා ඉස්සෙල්ලා හොයාගත්තා ගිය කීයද කියලා. ඊට පස්සේ තමයි අපි අර තිබිච්ච ඔක්කොම කෝණ ටික අරගෙන එයාගේට සමාන කරලා පිළිතුරට ආවේ. පැහැදිලිනේ? හරි. එහෙමනම් දැන් ඔන්න මම මෙතන රූප සරහනකිනුත් ඔබට මේ කරුණ හොඳට පැහැදිලි වෙන්න ඕන නිසා දාලා දුන්නා. දැන් එහෙනම් අපි එක ගණනක් හැදුවා. නේද? ඔය විදිහට තමයි ඉතින් මේ පාඩමේ ගණන් හදන්න තියෙන්නේ. දැන් අපිට මේකෙන් රූප සරහන් එහෙම විවිධ රූප සරහන් මේකේ ඉදිරිපත් වෙලා තියෙනවා. හරිද? ඒ තියෙන රූප සරහන් ඔබ ඊටාම අවධානයෙන් සුළු කරමින් හදාගෙන යන්න. එතකොට ඔබට අඩුපාඩු මතුවෙන එකක් නැහැ. ඊටාම වේගෙන් ඔබට පිළිතුරු කරා එළඹීමේ හැකියාව තියෙනවා. අපි මේ හදමුද බලන්න ටිකක් වෙනස් විදිහේ ගණනක්. මෙන්න මේ විදිහේ ගණනක් දාගන්න අංක 2 දෙවෙනි ගණන අංක 2 ලියන්න. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අංශක 720ක් වන අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අංශක 720ක් වන සවිදි බහුවස්ත්‍රයක 720ක් වන සවිදි බහුවස්ත්‍රයක සවිදි බහුවස්ත්‍රයක පාද ගණන
සොයන්න. පාද ගණන සොයන්න. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 720ක් වෙනවලු සවිදි බහුවස්ත්‍රයක්ලු පාද ගාන හොයන්නලු. අභ්‍යන්තර කෝණ කිව්ව ගමන් මතක් වෙන්නේ මොකද්ද? මොකද්ද මතක් වෙන්නේ? අභ්‍යන්තර කෝණ කිව්ව ගමන් මතක් වෙන්න ඕන මොකද්ද? අපි කතා කරා බාහිර කෝණ කිව්ව ගමන් මතක් වෙන්නේ මොකද්ද? 360 නේ. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ගැන කියපු ගමන් මතක් වෙන්නේ කීයේ? 180 වාරයක් කතා කරන්නේ. n ඍණ 2යි. එහෙමනම් 180 වාරයක් n ඍණ 2යි කියලා කියන්නේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ලබා ගන්නා සූත්‍රය. දැන් අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අපිට දීලා තියෙනවා 720ක්. එහෙනම් මේ දෙන්න මොකද වෙන්නේ කියන්න? සමාන වෙනෝනේ. මේ දෙන්න සමාන වෙනවා. උඩ බලන්න ආපහු අපි ගොඩනගපු විදිහ. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය දීලා දෙනවා 720ක්. ඉතින් අභ්‍යන්තර කෝණ හොයන්න අපේ ළඟ සූත්‍රයක් තියෙනවා. එයාලා දෙනවා අගය. අපේ ළඟ සූත්‍රය තියෙනවා. එතකොට මේ දෙක සමානද නැද්ද? සමානයි. මේ සූත්‍රය හදාගත්තේ මේ විදිහට ගොඩනැගීම් කරලානේ. එහෙමනම් 180 වාරයක් n ඍණ 2යි කියන අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සූත්‍රය සමාන වෙන්න ඕන කීයටද? 720ට. දැන් අපි හිමීට සුළු කරමු. හරි. වැඩේ පටන් ගන්න. නවය අවස්ථර දරුවෝ දන්නවා දෙපැත්තම 180න් බෙදන්න පුළුවන් නම් බෙදන්න පුළුවන්. අපි ඒ ගැන සමීකරණ පාඩමේදී එහෙම පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ පාඩම් වලට හිටපු නැති දරුවෙක් ඉන්නව නම් ගැටලුවක් කරගන්න එපා. අපි ගන්න හදමු. මේ තියෙන්නේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය සොයන සූත්‍රය. මේ තියෙන්නේ එයාලා දීපු අගය අපිට මේ තියෙන්නේ එයාලා අපිට දීපු අගය. මේ පැත්ත 180න් බෙදන්න. එහා පැත්තත් ඔබ 180න් බෙදන්න. මේ දෙන්න කැපිලා ගියා. n ඍණ 2 ඉතුරු වුණා. මේ බලන්න යාළුවනේ බිඳුවට බිඳුව කැපිලා යනවා. 18 ඒව කීයක් තියෙනවද 72ට? 18 4න් ගුණ කරලා බලන්න. 4 වරක් 8 32න් 2යි ඉතුරුයි 3ක් 4 වරක් 1 4යි 3යි 7යි 72යි. එහෙනම් 18 ඒව 4යි තියෙන්නේ. 18 ඒව කීයක් තියෙන්නේ? 4යි. මෙන්න මම කපල ඉවත් කරනවා. 18ට 18 ඒව 1යි. 72ට 18 ඒව 4යි. එහෙනම් මෙතනින් 4යි ආවේ අගය. මෙතනින් 4යි ආවේ. 720 180න් බෙදුවම් 4යි. බිඳුවට බිඳුව කැපුණා. 18ට 18 ඒව 1යි. 72ට 18 ඒව 4යි. මේ ඍණ දෙක එහා පැත්තට ගෙනහිලා දාමු. මොන දෙකක් වෙනවද? ධන දෙකක් වෙනෝනේ. හරි. ලියමු අපි. n සමානයි 4 ධන 2යි. n සමානයි 4යි 2යි 6යි. ඔන්න පාද 6යි තියෙන්නේ. ඔබ කොයි වෙලාවක හරි මේ ගණන හදාගෙන යනකොට ඔබට භාග ගණනක් ආවොත්, දශම ගණනක් ආවොත්, ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාමය නොවන අගයක් ආවොත් මේ ගණන හරිද? සම්පූර්ණ ගණන වැරදි. හේතුව පාද ගණන භාග සංඛ්‍යා ලැබෙන්න පුළුවන්ද? එහෙම සමහර තොරතුරු තියෙනවා, දත්ත තියෙනවා. භාග දශම වලින් ඉදිරිපත් කරන්න බැරි ඒවා. දැන් උදාහරණයක් අහගන්න. කෙනෙක් ගහකින් පොල් කිසියම් පොල් ගෙඩි ප්‍රමාණයක් කඩනවා. මම එයාගෙන් අහනවා ඔයා පොල් ගෙඩි කීයක් කැඩුවාද? එයා කියනවා මම පොල් ගෙඩි 6මාරක් කැඩුවා. ඒ මොකද 6මාර කතාව? එයා කියනවා මම පොඩි කුරුම්බ ගෙඩියකුත් කඩාගත්තා. එතකොට ඒක භාගයක්ද? මං අහන කුරුම්බ භාගයක්ද ඔයා කැඩුවේ කුරුම්බ ගෙඩියක්ද? කුරුම්බ ගෙඩියක්. එහෙනම් ඒකත් එකක්. භාගයක් නෙවෙයිනේ. එතකොට 6මාරක් වෙන්න නම් මොකද වෙන්න ඕනේ? ගහකින් කඩපු පොල් ගෙඩි ප්‍රමාණය 6මාරක් වෙන්න නම් මොකද්ද වෙන්න ඕනේ? පොල් ගෙඩි 6ක් බිමට දාලා ඉතුරු පොල් ගෙඩියේ බෑයක් ගහේ තියලා ඉතුරු බෑ තමයි බිමට දාන්න ඕනේ. අන්න එතකොට පොල් ගෙඩි 6මාරක් කැඩිලා. එහෙම පොල් කඩන සිරිතක් තියෙනවනේ. නේද? එහෙම පොල් කඩන සිරිතක් තියෙනවද? දැන් ඔයාලකින් අහනවා පවුලේ සමාජිකින් කීයක් ඉන්නවද? නේද? ඔයාලා කොහොම ගණන් කරගෙන 4මාරයි සර්. අපි හමාර මොකද්ද? අර ගෙදර ඉන්න පොඩි මල්ලි. ඒක වැඩක් නෑ අපිට. ඒකත් එක්කෙනෙක්. එක සමාජිකයෙක්. එන සමහර දත්ත තියෙනවා අපිට භාග දශම වලින් ඉදිරිපත් කරන්න බැරි ආකාරයේ දත්ත. පැහැදිලිනේ? හරි. එහෙමනම් මෙන්න n වලට 6ක් ආවා. මම ඔබෙන්
හැබැයි මේකට හරිම උත්තරේ දෙන්න පුළුවන් සුපිරිම දක්ෂයෙකුට විතරයි. අනිත් අය උත්තරයක් දෙනවා. අනිත් අය උත්තරයක් දෙනවා. හොඳේ නොදෙනව නෙවෙයි. උත්තරයක් දෙනවා. ඇත්තටම දෙන උත්තරේ සාර්ථක නැහැ. ඔන්න බලන්න මං නැවත ගාන කියවනවා. මම ප්‍රශ්නේ ඇහුවේ නෑ. තාම මම ගාන කියවනවා අපෝසරයක්. කියවලා තමයි ප්‍රශ්නේ අහන්නේ. අභ්‍යන්තර කෝණවල ಐಕ್‍ය 720ක් වන සවිදි බහුවස්ත්‍රයක පාද ගණන සොයන්න. පාද ගණන 6යි කියලා ආවනේ නේද? මට කියන්නකො මෙයාගේ නම මොකක්ද කියලා කවුරු හරි පුළුවන් නම්. මේ බහුවස්ත්‍රයේ නම මොකක්ද? නම මොකක්ද මේ බහුවස්ත්‍රයේ? ඔන්න බලන්න මේ බහුවස්ත්‍රයේ නම මොකක්ද? හිතන්න මොකක්ද නම කියලා? පාද 6ක්. එහෙනම් ෂඩාශ්‍රය නේද? ඔය වගේ පොඩි ප්‍රශ්න අපෙන් අහනවාද? නේ? නෑ. මම බලාපොරොත්තු වෙච්ච පිළිතුර ආවේ නෑ. මම ඒකේ ප්‍රශ්නේ ඔබෙන් අහුවේ. හොඳට මතක තියාගන්න මෙයා සවිදි බහුවස්ත්‍රයක් කියලා ගානේ මුලින් දෙනවා. එහෙමනම් මෙයාගේ නිවැරදි නම විය යුත්තේ සවිදි ෂඩාශ්‍රය. අන්න වචනේ. මේක සවිදි බහුවස්ත්‍රයක් කියලා මුලින් දෙනව නේද වචනය? එහෙමනම් මෙයාගේ නිවැරදි නම විය යුත්තේ පාද 6ක් දැක්කම ෂඩාශ්‍රය, 7ක් දැක්කම සප්තාශ්‍රය කාල වචන අතාරින්න එපා. ගාන හොඳට අධ්‍යයනය කළා අතාරින්න වචනය සවිදි බහුවස්ත්‍රයක් නිසා යාළුවනේ මෙයාට දෙන්න පුළුවන් සුදුසුම නම මොකක්ද කියන්න නැවත සවිදි ෂඩාශ්‍රය. අපෝගෙන් නම සවිදි ෂඩාශ්‍රය. මෙන්න මෙතන වරහන් කරලා ඔය වචන ලියා ගන්න. ඔබට ගොඩාක් වැදගත් වෙයි මේ කතාව. හදිස්සිය හරි අහලා තිබුණා නම් මෙම බහුවස්ත්‍රයේ නම ලියන්න කියලා. ඔයාලා ලියන්නේ ෂඩාශ්‍රය කියලා විතරයි නේ. නේද? රයිට්. ඊට පස්සේ අහනවා ඒක වැරදිද? පාද 6ක් තියෙනවා නම් ෂඩාශ්‍රය කිව්වම වැරදිද කියලා ඔය වගේ අපබ්‍රංශ ප්‍රශ්නත් අහනවා ඊළඟට. නේද? රයිට්. ලියන්න මෙතන වරහන් කරලා සවිදි ෂඩාශ්‍රය. සවිදි ෂඩාශ්‍රය කියලා එතන වරහන් කරලා දාගන්න. ඔන්න එතකොට අපි දැන් ගණන් දෙකක් ඔය පිළිබඳව සාකච්ඡා කළා. දැන් ඔබ මේ පාඩම පිළිබඳව ඔබට අවබෝධයක් තියෙනවා. ඔන්න බලමු අපි තව ගානකට යන්න. ලියා ගන්න මේ ගණන අංක 3 තුන්වෙනි ගණන. දැන් ඔබ ගණන සටහන් කර ගැනීමෙන් මේ පාඩමේ ලොකු තොරතුරු ප්‍රමාණයක් ඉගෙන ගන්නවා. ඒ තමයි මම මීටත් ඉස්සර වෙලා පැහැදිලි කිරීම කරා විභාගෙදි ලියනකොට ඔබට කාලේ ඉතාම විශාල ප්‍රමාණයක් කාලේ ඉතුරු කර ගන්න පුළුවන්. ප්‍රශ්න ලියලා පන්තිවල ගණන් හැදුවම මොකද එතකොට ඔබට ඒක හුරු නිසා විභාගෙට ගියාම ඔබ වේගයෙන් ගණන් සටහන් කරනවා. පිළිතුරු සටහන් කිරීම ඔබේ වේගවත් වෙනවා. මෙන්න අපි තුන්වෙනි ගණන පැත්තට යන්නයි සූදානම් වෙන්නේ. අංක 3 ගණන බලමු අපි. පාද 15ක් ඇති. සටහන් කරගන්න. පාද 15ක් ඇති සවිදි බහුවස්ත්‍රයක පාද 15ක් ඇති සවිදි බහුවස්ත්‍රයක පාද 15ක් ඇති සවිදි බහුවස්ත්‍රයක බාහිර කෝණයක පාද 15ක් ඇති සවිදි බහුවස්ත්‍රයක බාහිර කෝණයක අගය සොයා. පාද 15ක් ඇති සවිදි බහුවස්ත්‍රයක බාහිර කෝණයක අගය සොයා. බාහිර කෝණයක අගය සොයා. බාහිර කෝණයක අගය සොයා A9 කියන්නේ A9 නෙවෙයි හොඳයි. A9 නෙවෙයි එමගින් කියන අදහස. එමගින් කියන අදහස A9 බාහිර කෝණයක අගය සොයා A9 අභ්‍යන්තර කෝණයක අගය ලබා ගන්න.
බාහිර කෝණයකගේ සොයා එනයින් අභ්‍යන්තර කෝණයකගේ ලබා ගන්න. බාහිර කෝණයකගේ සොයා එනයින් අභ්‍යන්තර කෝණයකගේ ලබා ගන්න. හරි. දැන් ඔබට අභ්‍යන්තර කෝණ කිව්ව ගමම මතක් වෙනවා 180 වාරයක් කෙන්ඩ්‍රන දෙක කියන සූත්‍රය. ඒක පිළිබඳ ගැටලුවක් නැහැ. බාහිර කෝණ කිව්ව ගමන් සූත්‍ර මතක් වෙන දෙයක් නැහැ. කෙලින්ම ඔයාලා දන්නවා ගේ කීයද? 360යි. එහෙනම් මේ බලන්න. පාද 15ක් තියෙනවා. මීට ඉස්සෙල්ලා අපි ඔය ගැන කතා කළා. පාද 15ක් තියෙනකොට කෝණ කීයේ තියෙන්නේ? කෝණ 13ද? නෑ. ත්‍රිකෝණ 13යි. දෙකක් අඩුයි. ත්‍රිකෝණ 13යි. කෝණ ඒ ප්‍රමාණෙම තියෙනවා. පාද 15 නම් කෝණ 15යි. මේ බලන්න. පාද 5යි නම් කෝණ කීයද? කෝණ 5යි. හැබැයි යාළුවනේ ත්‍රිකෝණ කීයද? ත්‍රිකෝණ 3යි. දැන් කතාව තේරුණායි? ත්‍රිකෝණ 3යි. එහෙමනම් හොඳින් මතක තියාගන්න පාද 15 නම් කෝණත් 15යි. ත්‍රිකෝණත් 15යිද? නෑ ත්‍රිකෝණ තියෙන්නේ 13යි. ඒකින් වැඩක් නේ. නේද? අපිට බාහිර කෝණ කතාවක් ඇහුවේ. එහෙමනම් ඔන්න බලන්න බාහිර කෝණයකගේ හොයන විදිය. බාහිර කෝණයකගේ. බාහිර කෝණ කිව්ව ගමන් මතක් වෙන්නේ අංශක කීයද? 360යි. ඔය අංශක 360 බෙදා ගන්න දැන් කෝණ කීයක් තියෙනවද උතන? පාද 15යි නම් කෝණ කීයක් තියෙනවද? කෝණ තියෙන්නේ 15යිනේ. එහෙනම් 360 15න් බෙදුවම මොකක්ද ලැබෙන්නේ මට කියන්න? 360 15න් බෙදුවම මොකක්ද ලැබෙන්නේ? 360යි කියන්නේ බාහිර කෝණ ඔක්කොගේම අයික්ක නේද? ඔව්. 360 15න් බෙදුවම මොකක්ද ලැබෙන්නේ කියන්න? 360 15න් බෙදුවම ලැබෙන්නේ එක බාහිර කෝණයකගේ. බෙදමු බලන්න අපි. 360 දැන් මම ඔයාලට උදව්වක් වෙන විදිහටයි මම මේ බෙදීම කරන්නේ. නැත්තම් මට මෙතෙන්ට උත්තරේ මේකයි කියලා දැම්මට එහෙම වැඩක් නැහැ. ඔබත් මේ විදිහට කටුවැඩ කරලා ගානට අවශ්‍ය සූදානම ගන්න. එහෙම නැතුව අපි එවලට ගාන හදලා ඉක්මනට වේගෙන් ගාන හැදුවයි කියලා විභාගෙදි හදන්න වෙන්නේ නැහැ නේ අපිට. ඒ අත්දැකීම ඔබට ඇත්තනේ විභාග ලියලා නේද? රයිට්. දැන් මේ බලන්න. 15 2යි 30යි අඩු කරාම 6යි 60ට 15 තියෙන්නේ 4යි 60යි අඩු කරාම 0යි. එහෙනම් 360 15න් බෙදුවම කීයද? 24යි. එහෙමනම් එක බාහිර කෝණයකගේ අංශක කීයද? 24යි. පාද 15ක් තියෙනවා නම් කෝණක් කීයද? 15යිනේ. කෝණක් 15 වෙන එක බාහිර කෝණයක් බලන්න 360 15න් බෙදුවම හරි. බාහිර කෝණ වල සූත්‍ර නැහැනේ. නේද? හරි. එහෙමනම් ඔන්න ඒ කතාව හරි. 360 15න් බෙදුව බාහිර කෝණයක් කෙව්වා. දැන් ඊළඟ ප්‍රශ්නේ අභ්‍යන්තර කෝණයක් සොයන්න. දැන් එමගින් එනයින් කියන අදහස මොකද්ද? මේක පාවිච්චි කරලා හොයන්න කියන්නේ. දැන් මේ ඔයා හොයපු අගය භාවිතා කරලා හොයන්න කියලා කියන්නේ. ඔයා හොයපු අගය භාවිතා කරලා හොයන්න කියලා කියන්නේ. මේ බලන්නකෝ එහෙනම්. අභ්‍යන්තර කෝණයකගේ අභ්‍යන්තර කෝණයකගේ අභ්‍යන්තර කෝණයකගේ අභ්‍යන්තර කෝණයකගේ බලන්න. ඔයාලට මතකද මම ඔය කතාව හයිලයිට් කරලා ඔබට කියලා දුන්නා. මතක් කරගන්නකො බලන්න ඔය කතාව. බහුවස්ත්‍රක අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ ගැන මං විශේෂ සඳහනක් කරලා උතන සටහනක් දුන්නා මම. දැන් ඔබට පැහැදිලිද මං ඔය පාඩම පැත්තට ප්‍රවිෂ්ඨ වෙච්ච විදිහ? ඒ ආපු ක්‍රමවේදය නිසා තමයි අපි මේ විදියට සංකීර්ණ ගැටලු එයාලා විවිධ විදිහේ ගැටලු ඉදිරිපත් කරනවානේ. මොන ගැටලුව ඉදිරිපත් කරත් අපිට ප්‍රශ්නයක් නොවෙන්නේ අපි නිවැරදිව පාඩම පැත්තට ඇතුල් වෙච්ච නිසා. එහෙම නැත්නම් ගන්න ගාන අපි ගොඩක් වෙලා අරන් කල්පනා කරන්න ඕනේ. එහෙම කල්පනා කරන තරම් මට්ටමක ගණන් නෑ ඇත්තටම. නිවැරදිව ආරම්භය ගන්නව නම්. එහෙමනම් ඔබ හොඳින් මතක තියාගන්න. ඔබට පැහැදිලිව කිව්වා එකම ශීර්ෂයේදී අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ දෙක ගත්තම එකතු කරාම කීයක් වෙනවද කියන්න කතා කරන්න 180ක් වෙනවා. එහෙම සටහනක් අපි දාගත්ත මතකයිනේ. මතකයි නේද? හරි. එහෙනම් මේ බලන්න. බාහිර කෝණේ දන්නවා 24ක් කියලා. අභ්‍යන්තර කෝණේ හොයන්න මොකද කරන්නේ? 180න් 24ක් අඩු කරාම හරිනේ ඉතින් නේද? එහෙම නේද?
180 24ක් අඩු කරමු. එයි එකම ශීර්ෂයකදී ඔන්න මතක නැත්තම් මතක් කරනවා නැවත මෙන්න මෙතන A අකුර දාලා මෙතන B අකුර දාලා මෙහෙම එකක් කරා මතකද? මේ බාහිර කෝණය 24යිලු. මෙන්න මෙයා හොයන්න කියන්නේ. මෙයා හොයන්න 180 24ක් මොකද කරන්නේ අපි අඩු කරලා දානවනේ. හරි. 10න් 4ක් ගියාම 6යි. 7න් 2ක් ගියාම 5යි. මෙතන තියෙන්නේ 1යි 156යි. අපි නැවත පොඩ්ඩක් චෙක් කරලා බලමු. 10න් 4ක් ගියාම 6යි 7න් 2ක් ගියාම 5යි මෙතන 1යි 156යි. එහෙනම් අංශක කීයද කියන්නේ 156යි. අපිට කිව්වේ මෙයාගෙන්ම හොයන්න කියලා කිව්වේ. හොඳයි. මෙයාගෙන්ම හොයන්න කිව්ව නිසා ඉතින් මේ පැත්තෙන් ආවා. එහෙම නැතත් මේ පැත්තෙන් එන එක තමයි ලේසි අපිට. ඊටම සරලව ගන්න පුළුවන්. නේද? ඉතින් බලන්න අර කරුණු ටික ගොනු කරගත්ත නිසා අපිට මේ පාඩම ගැන විවිධ විදියට හිතන්න පුළුවන්. එහෙම නැත්නම් එක කරුණක් දීලා ඒක යටින් අභ්‍යාස ටික දුන්නම මොකද කරන්නේ? ඒ කරුණ විදියට අභ්‍යාස ටික හදනවා. ඊළඟ කරුණ දෙනවා ඒ විදියට අභ්‍යාස ටික හදනවා. ඊළඟ කරුණ දෙනවා ඒ විදියට අභ්‍යාස ටික හදනවා. විභාගෙට ගිහලා බැලුවම් අර ඔක්කොම කලවමට ඇවිල්ලා තියෙන්නේ මොකක්ද කරන්න කියලා අපිට හිතා ගන්න බැරි වෙන්න පුළුවන්. මේකට විකල්පයක් වෙන විදිහට තමයි මම කරුණු ටික පිළිවෙලට පෙළගස්සලා දුන්නේ. අපි දැන් කතා කරේ තුන්වෙනි ගණන. අපි තව එක ගණනක් පැත්තට යමු. මේකෙන් තව එක ගණනක් පැත්තට යමු. හතරවෙනි එක අංක 4. දැන් බහු අස්ත්‍ර ගැන හොඳ අවබෝධයක් ලැබලා තියෙන්නේ. අපි බලමු හතරවෙනි එක අංක 4. බාහිර කෝණයක විශාලත්වය බාහිර කෝණයක විශාලත්වය අංශක 40ක් වූ බාහිර කෝණයක විශාලත්වය අංශක 40ක් වූ සවිධි බහු අස්ත්‍රය බාහිර කෝණයක විශාලත්වය අංශක 40ක් වූ සවිධි බහු අස්ත්‍රය හඳුන්වන නම ලියන්න. ඔන්න අපිට ඉදිරිපත් වෙන අභියෝගය. බාහිර කෝණයක විශාලත්වය අංශක 40යිලු. මේ බහු අස්ත්‍රය මොන නමකින් දාන හඳුන්වන්නේ? හරිද? දැන් ඔබට මීට අදාළ කරුණක් මම මීට පෙරදී පොඩි පැහැදිලි කිරීමක් කළා. ඔන්න මම දැන් මේකට අවශ්‍ය තව කරුණක් ඔබත් එක්ක සාකච්ඡා කරන්න හදනවා. බහු අස්ත්‍රයට අපි නම දුන්නේ කොහොමද? ඔබට මතකයි පාද 3ක් නම් ත්‍රිකෝණය කිව්වා, 4 නම් චතුරස්‍රය කිව්වා, 5ක් නම් පංචාස්ත්‍රය කිව්වා, 6ක් නම් ෂඩාස්ත්‍රය කිව්වා, 7ක් නම් සප්තාස්ත්‍රය කිව්වා, 8ක් නම් අෂ්ටාස්ත්‍රය කිව්වා, 9ක් නම් නවාස්ත්‍රය කිව්වා, 10ක් නම් දසාස්ත්‍රය කියලා අපි ඒක විශේෂ නම් වලින් හැඳින්වීම කළා. ඉතින් එහෙමනම් අපිට මේකේ පාද කීයක් තියෙනවද කියලා දැනගත්තනම් නේද? පාද කීයක් තියෙනවද කියලා මේකේ දැනගත්තනම් කිසිම ගැටලුවක් නැහැ. මේ බහු අස්ත්‍ර නම කියන්න පුළුවන් අපිට. බහු අස්ත්‍ර නම කියන්න පුළුවන් පාද කීයක්ද කියලා දැනගත්තනම් නේද? හරි. බලමු අපි. එහෙමනම් ඔබ දන්නවා බහු අස්ත්‍රයක පාද ගණන සොයන්න සූත්‍රයක් ගැන අපි කතා කරා. 360 බෙදීම බාහිර කෝණයකාගය. මතකයිද සූත්‍රය? බාහිර කෝණයකාගය. රයිට්. ලියන්න බලන්න සූත්‍රය. 360 බෙදීම බාහිර කෝණයකාගය. එහෙම සූත්‍රයක් අපි දුන්නා නේද? ඔව්. ඔය සටහනේ සූත්‍රයක් දුන්නා. සවිධි බහු අස්ත්‍රයක පාද ගණන සොයන සූත්‍රය. 360 බෙදන්නලු බාහිර කෝණයකාගෙන්. මේ බලන්නකො මේ ගාන. මේ බලන්නකො ගාන.
මේ තියෙන්නේ බාහිර කෝණයක විශාලත්වය කියලා උඩින්. එහෙනම් අපි පාද ගාන හොයමු ඉක්මනින්. පාද ගණන බලන්නකෝ. එක ගණනක්වත් ගොඩාක් කල්පනා කරන විදිහේ ගණන් එන්නේ නැහැ. අපි අර විශේෂ කරුණු වලින් පෝෂණය වුණාම ඇත්තටම මේවා අපිට අභියෝග නෙමෙයි. බොහොම සරලයි නෙමෙයි පේනවනේ. හැබැයි ඉතින් මේවා මතක තියෙන්න ඕනේ. අන්න ඒක නිසා තමයි මම කරුණු ටික ඉස්සෙල්ලම දුන්නේ. 360 බෙදනවා අපි බාහිර කෝණයකගෙන්. මෙන්න බාහිර කෝණය මේ බලන්න අංශක කීයද? 40යි. අංශක 40යි. බෙදමු අපි. බිඳුවට බිඳුව කැපිලා යනවා. 36ට 4 වරක් 9යි නේද? 36ට 4 වරක් 9යි. කියන්නකො බලන්න මෙයාගේ 9. 9 මොකක්ද මෙයාගේ? 9යි තියෙන්නේ. පාද. නවාශ්‍රය කියලා කියන්න එපා කිව්වා. හොඳට බලන්න සවිදි බහුවස්ත්‍රයක්ද කියලා. සවිදි බහුවස්ත්‍රයක් නම් මෙයාට නිකම්ම නවාශ්‍රය කියන්න එපා. සවිදි නවාශ්‍රය කියලා කියන්න. දැන් කතාව පැහැදිලිනේ? හරි. එහෙනම් මේ පිළිබඳව මම මීට පෙරදී ඔබට පැහැදිලි කිරීම කරා. මේකේ පැහැදිලිවම කියනවා සවිදි බහුවස්ත්‍රයක් කියලා මේ. එහෙමනම් මෙතන පාද 9ක් අරගන්න මේ ආකාරයට 9 ලියන්න යටින් සවිදි නවාශ්‍රය. සවිදි නවාශ්‍රය. මෙයාගේ නම තමයි සවිදි නවාශ්‍රය. හරි. ඔන්න එහෙනම් අපි ගණන් ඒ හා සම්බන්ධව ගණන් 4ක් සාකච්ඡා කළා. මෙන්න අද දවසේ අපි සාකච්ඡා කරන අවසාන ගණන. 5 වෙනි ගණන. හරි. දැන් එහෙමනම් අපි බහුවස්ත්‍ර ගැන ගොඩාක් තොරතුරු දැනගත්තා. උත්තල අවතල ભેදය දැනගත්තා. අභ්‍යන්තර කෝණ බාහිර කෝණ ගැන අපි කතා කළා. නේද? ඒකම කරුණු කීපයක් ගැන අපි කතා කරා. තව එකම ශීර්ෂයකදී අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ 180ක් වෙනවා කියලා කිව්වා. පාද ගාන හොයන්න ඕන නම් සවිදි බහුවස්ත්‍රයක මේ තියෙන සූත්‍රය. මොකක් සූත්‍රය? 360 බෙදන්න කිව්වා. බාහිර කෝණයකගෙන් අභ්‍යන්තර කෝණ කිව්ව ගමන් අපිට ටක් ගාලා මතක් වෙනවා සූත්‍රය. කොකියන් බලන්න මොකක් සූත්‍රය? 180 වාරයක් n ඍණ 2 කියන සූත්‍රය අපිට මතක් වෙනවා. හොඳයි. අපි එහෙමනම් 5 වෙනි ගණන අද දවසේ සාකච්ඡා කරන මේ පාඩමේ අවසානම ගණන සටහන් කරගන්න. සවිදි බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයක අගය. සවිදි බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයක අගය. සවිදි බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයක අගය. අභ්‍යන්තර කෝණයක අගය. එහි බාහිර කෝණය මෙන් සවිදි බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයක අගය. එහි බාහිර කෝණය මෙන් සිව් ගුණයකි. 4 ගුණයක් නේ. සිව් ගුණයකි. ඔන්න නැවත ලියා ගන්න බැරි වෙච්ච දරුවන්ට සවිදි බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයක අගය. අභ්‍යන්තර කෝණයක අගය. එහි බාහිර කෝණය මෙන් සිව් ගුණයකි. එහි බාහිර කෝණය මෙන් සිව් ගුණයකි. එම බහුවස්ත්‍රයේ කමාවක් දාලා අපි පිළිවෙලට එකින් එක හදාගෙන යමු. එම බහුවස්ත්‍රයේ බාහිර කෝණයක විශාලත්වය සොයන්න. කමාවක් දැම්මා. රෝමලයක් අංක 1. බාහිර කෝණයක විශාලත්වය. බාහිර කෝණයක විශාලත්වය සොයන්න. බාහිර කෝණයක විශාලත්වය සොයන්න.
බාහිර කෝණයක විශාලත්වය සොයන්න. මේකේ කියපු කරුණ මොකක්ද? අභ්‍යන්තර කෝණය බාහිර කෝණය මෙන්, එහෙම කතාවක් නේ කිව්වේ. කෝණය මෙන් සිව් ගුණයකි. මම ඔන්න ඔය කරුණ පොඩ්ඩක් හයිලයිට් කරලා අරගත්තා. මේ ආකාරයට අභ්‍යන්තර කෝණය කොහොමද කියන්නේ විස්තරي? අභ්‍යන්තර කෝණය බාහිර කෝණය මෙන් සිව් ගුණයක්, 4 ගුණයක් නේ. අභ්‍යන්තර කෝණය බාහිර කෝණය මෙන් සිව් ගුණයක්. ඔන්න බහුවස්ත්‍රය. හොඳට අහගෙන ඉන්න. මෙන්න බහුවස්ත්‍රය මේ ඔන්න මෙහෙම ඇඳා. මම දන්නේ නෑනේ මේක මෙහෙම ගෙනල්ලා සම්පූර්ණ කරන්න. පාද කීයක් තියෙනවද කියලා මම දන්නවද? පාද කීයක් තියෙනවද කියලා මම මේක දන්නේ නෑ. අපිට කිව්වේ මොකක්ද? සවිදි බහුවස්ත්‍රයක් තියෙනවායි කිව්වා. ඒකේ අභ්‍යන්තර කෝණය කොහොමද කියලා කියනවා නම් බාහිර කෝණය වගේ සිව් ගුණයක්ලු. බාහිර කෝණය වගේ 4 ගුණයක් වෙනවලු. එහෙනම් කියන්නකො බලන්න මේ විශාලත්වයෙන් වැඩි අභ්‍යන්තර කෝණයද බාහිර කෝණයද කියලා. මම ආපහු කියනවා අහගෙන ඉන්න. හොඳේ? හරි. මට විශාලත්වයෙන් වැඩි මොකක්ද කියලා කියන්න. අභ්‍යන්තර කෝණය බාහිර කෝණය මෙන් සිව් ගුණයක්. බාහිර කෝණය වගේ 4 ගුණයක් තමයි ඇතුලේ තියෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් විශාලත්වයෙන් වැඩි විය යුත්තේ අභ්‍යන්තර කෝණය. එහෙමනම් මේ බලන්න. මම දන්නේ නැහැ පාද කීයක් තියෙනවද කියලා මේකේ. මම ඔන්න ඔය ආකාරයට මේ විදිහට දාගන්නවා බහුවස්ත්‍රය. මේ බලන්න ඔය විදිහට පාද දාගන්නවා. පාද ප්‍රමාණය කොච්චරද දන්නේ නැහැ. මට මේක සම්බන්ධ කරන්න බෑ. එහෙම සම්බන්ධ කරොත් මම අසාර්ථකයි. ඉතින් මේ බලන්න. බාහිර කෝණයට x කියලා ගත්තනම් අභ්‍යන්තර කෝණේ එමෙන් කී ගුණයක්ද? 4 ගුණයක්. දැක්කද මම ගාන පටන් ගත්ත විදිය? බාහිර කෝණය x උනෝතින් අභ්‍යන්තර කෝණය ඒ වගේ කී ගුණයක්ද? 4 ගුණයක්. එහෙනම් අභ්‍යන්තර කෝණයට වැටෙන්න ඕන 4x. දැක්කද ගාන සූදානම් කරගත්ත හැටි? රයිට්. ඔබත් වැඩේ පටන් ගන්න. ඔබත් වැඩේ ආරම්භ කරන්න. බාහිර කෝණයක විශාලත්වයනේ අපෙන් ඇහුවේ නේද? ඔබත් මේ විදිහට බහුවස්ත්‍රයක් දාන්න. මෙහෙම ගෙනල්ලා මෙතන සම්බන්ධ කරන්න එපා. බහුවස්ත්‍රයක් දාන්න. දාලා මෙතෙන්ට x කියලා දාන්න. ඇතුළට දාන්න 4x කියලා. එමෙන් 4 ගුණයක්. සිව් ගුණයක් 4 ගුණයක්. හරි. දැන් බලමු අපි මේ දෙන්න එකතු කරාම කීයක් වෙනවද කියලා අමුතුවෙන් කියන්න ඕනද? අපේ යාළුවෝ දන්නවා. එකම ශීර්ෂයකදී බාහිර කෝණේ අභ්‍යන්තර කෝණේ එකතු කරාම අංශක කීයක් වෙනවද? 180ක් වෙනවයි කියලා ඉතා පැහැදිලිව අපි කිව්වා. අපි ගාන හදමු එහෙනම්. 4x ට ඔබ x එකතු කරන්න. 4x ට ඔබ x එකතු කරාම ලැබෙනවා අංශක 180ක්. දැන් සුළු කරමු. 4x ට x එකතු කරාම 5x ලැබෙනවා 180යි. එහෙම නේද? දැන් දෙපැත්ත අපි බෙදනවා කීයෙන්ද? කතා කරන්න 5න් බෙදනවා අපි. x සමානයි බෙදලා බලමු. 18ට 5 ඒවා 15ට 5 ඒවා 3යිනේ. 15යි ඉතුරු 30ට 5 ඒවා තියෙන්නේ 6යි. අංශක 36යි. එහෙමනම් x කියලා කිව්වේ කාටද? මේ බලන්න කොහොඳට. බාහිර කෝණය x කියන්නේ. 4x කිව්වේ කාටද? අභ්‍යන්තර කෝණය. බාහිර කෝණය වගේ 4 ගුණයක් කියලා කිව්වනේ. එහෙමනම් මෙයා 36 නම් අභ්‍යන්තර කෝණය සොයන්න කිව්වොත් ඔබට සොයන්න බැරිද? පුළුවන් නේ. කොහොම වෙන්නේ? 36 වා 4ක් බැලුවා නම් හරිනේ. නේද? රයිට්. මෙන්න ආයි කතාව අහන්න. අභ්‍යන්තර කෝණය බාහිර කෝණය මෙන් සිව් ගුණයක්. බාහිර කෝණය වගේ සිව් ගුණයක් වෙන්නේ මොකක්ද? අභ්‍යන්තර කෝණය. මෙයාට x දැම්ම මෙයාට 4x දැම්ම මේ දෙක මාරු කරන්න එපා. මම කියුවේ විශාල එක්කෙනා කවුද කියලා. විශාල එක්කෙනාටනේ 4x වැටෙන්න ඕන. නේද? දැන් බලන්නකෝ. එකම ශීර්ෂයක් ගත්තම අභ්‍යන්තර බාහිර එකතු කරා 180යි. 5x 180යි දෙපැත්ත පාට බෙදුවා x කියන්නේ 36යි. x කියන්නේ කීයද යාළුවනේ? 36යි. මේ ඊළඟ කතාවත් ආගන්න. දැන් මේ බාහිර කෝණය 36යි.
අපි ඒක යටින් ලියමු ලස්සනට එතන ඉස්සරහින් ලියන්න. බාහිර කෝණයක අගය සමානයි අංශක 36යි. මේ බලන්න පිළිවෙලට පිරිසිදුව රූප සටහන් නැදලා නේද? ක්‍රමානුකූලව ගණන තියන්න. බාහිර කෝණයක අගය අංශක 36යි. දැන් ඔබෙන් ඇහුවොත් අභ්‍යන්තර කෝණයක අගය ඔබට දෙන්න බැරිද? පුළුවන්. පුළුවන් දෙන්න. කොහොමද දෙන්නේ අභ්‍යන්තර කෝණයක අගය? මෙහා වගේ 4 ගුණයක් නම් 36ව 4ක් ගත්තා නම් හරිනේ නේ. මෙන්න රෝමිලක් අංක 2. මෙන්න රෝමිලක් අංක 2 ලියන්න. අභ්‍යන්තර කෝණයක විශාලත්වය සොයන්න අංක 2. රෝමිලක් අංක 2. අභ්‍යන්තර කෝණයක විශාලත්වය සොයන්න. හරි එහෙනම් සොයමු බලන්න ලස්සනටම ගන්තියක් එහෙම දාලා නේද? රයිට්. ලියන්න බලන්න අභ්‍යන්තර කෝණයක විශාලත්වය සමානයි කියලා ආරම්භය ගන්න. කම්මැලි වෙන්න එපා වැඩ කරනකොට. අභ්‍යන්තර කෝණයක විශාලත්වය සමානයි බාහිර කෝණෙ 36 නම් ඒ වගේ ඒවා 4ක් බැලුවා නම් හරිනේ. ඒ වගේ ඒවා 4ක් බැලුවා නම් හරිනේ. දැයි බාහිර කෝණෙ වගේ 4 ගුණයක් අභ්‍යන්තර කෝණය. මේ වාක්‍යෙම මම කී සැරයක් දැන් කියෙව්වද? මොකද ඒ ගාන හොඳට තහවුරු කරගන්න ඕන නිසා. මේ බලන්න. අපි ගුණ කරමු 4 වරක් 24න් 4යි ඉතුරුයි 2ක් 4 වරක් 3 12යි 2යි 14යි. ආපහු පොඩ්ඩක් චෙක් කරලා බලන්න. 4 වරක් 24න් 4යි ඉතුරුයි 2ක් 4 වරක් 3 12යි 2යි 14යි. අංශක 144යි. මම දැන් ප්‍රශ්නයක් අහන තුන්වෙනි එක. ඇත්තම කියනවා නම් දැන් ඔබට ඊටාම පැහැදිලි මේ පාඩමේ විෂය කරුණු ටිකත් එක්ක අපි හරියට ඉන්නවා නම් මේ පාඩමේ ඇති දෙයක් නෑ. මේ පාඩමේ නෙවෙයි ඉතුරු පාඩමුත් ඒ විදිය තමයි. ඉතුරු පාඩමුත් ඒ දැන් බලන්න ඊළඟට අහන ප්‍රශ්නය මොකක් වුණත් ඇත්තටම ඔයාලට උත්තර දෙන්න පුළුවන්. මේ බලන්නකෝ ඔයාලා අහන ප්‍රශ්නේ ඊළඟට. දාන රෝමිලක් අංක 3 ලියන්න. රෝමිලක් අංක 3. පාද ගණන සොයන්න. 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 රෝමිලක් අංක 3 පාද ගණන සොයන්න. මම අනිත් ඔක්කොම මකලා මේක නම් ඉතුරු කරා. මෙන්න මේකත් ඉතුරු කරා. මොකද දන්නේ නේ? පාද ගණන කිව්ව ගමන් මතක් වෙන්නේ මොකද්ද? 360 බෙදීම බාහිර කෝණයක අගයනේ. සූත්‍රයක් කිව්වනේ අපි එහෙම එකක් නේද? ඉතින් අද ඉවර කරන්නකෝ. පාද ගණන සමානයි 360 බෙදීම බාහිර කෝණයක අගය. 360 බෙදීම බාහිර කෝණයක අගය. කොහෙම බලන්න අපි 360 බෙදීම බාහිර කෝණය කීයද මේ තියෙන්නේ? 36යි නේද? 36ට 36 කැපුණා අමතක කරන්න එපා. අගට බිඳුවක් තියෙනවා පාද 10යි. 36ට 36 එකයි අගට බිඳුවකුත් තියෙනවා එතකොට 10යි. මෙයාගේ නම මොකක්ද ඇහුවොත් දසාශ්‍රය කියනවද සවිදි දසාශ්‍රය කියනවද? සවිදි දසාශ්‍රය නේද හොඳ? නේද? සවිදි දසාශ්‍රය. සවිදි දසාශ්‍රය. ඒක අහලා නැහැ නම. සවිදි දසාශ්‍රය. සවිදි දසාශ්‍රය තමයි මෙයාගේ නම. ඒක අහලා නැහැ මම අමතර කරුණක් විදිහට ඔබට ඒක සටහන් කරලා දුන්නා. එහෙමනම් බහුවස්ත්‍ර පාඩම අපි ඊටාම සාර්ථකව අවසන් කළා. ඔබ දැක්කා ඒ පාඩමට අවශ්‍ය කරුණු ටික අපි මුලින් පිළිවෙලට පෙළගස්සගෙන ආවා. ඔබ සටහනේ මුලට යන්න. උත්තල බහුවස්ත්‍ර ගැන කතා කළා. අවතල බහුවස්ත්‍ර ගැන කතා කරා. බහුවස්ත්‍රයක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව කතා කළා. ඊට පස්සේ අපි නේද බහුවස්ත්‍රයේ අභ්‍යන්තර කෝණ ගැන කතා කරා. 180 වාරයක් කේන්ද්‍රන 2යි කිව්වා.
බාහිර කෝණවලට අපි කිව්වා ඕනම එකක නම් බාහිර කෝණ 360ක් වෙනවයි කියලා. ඊට පස්සේදී අපි කතා කරා එකම ශීර්ෂයකදී බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණයට බාහිර කෝණ එකතු කරාම 180ක් වෙනවයි කියලා කතා කළා. ඊට පස්සේ අපි කතා කරා මේ දැන් භාවිතා වෙච්ච සූත්‍රය සවිදි බහුවස්ත්‍රයක පාද ගන්න සොයන්න 360 බාහිර කෝණ එකකින් බෙදන්න කියලා කිව්වා. නේද? හරි. එහෙමනම් අද දවසට අපි නියමිත වැඩ කොටස අවසන් කරන්නයි යන්නේ. ඉතින් අද අපි සාර්ථකව බහුවස්ත්‍ර පාඩම නවය වසරේ ආවරණය කිරීම කරා. එහෙමනම් මේවා නැවත පුනරීක්ෂණය කරන්න. එතකොට ඔබට ගණිතයේ විෂයේ ලොකු හැකියා වර්ධනයක් ඇති වේවි. සියලු දෙනාටම සුබ දවසක්. ආයුබෝවන්.